ආයුබෝවන් ආදරණීය දරුදරියනි අපි ගියවර පාඩම් පරිච්ඡේද කීපයකින් විෂය නිර්දේශයේ වැදගත්ම ඒකකයක් වන පස්වනයකට අදාළ ව්‍යවසායකත්වය ගැන පුළුල් විශ්ලේෂණයක් කරා. ව්‍යවසායකත්වය සමාජ ආර්ථික තත්ත්වයන්ට ඇති කරන බලපෑම් පිළිබඳව. ඒකද අපි විභාග තුලදී වැඩිපුරම බර තබන ඒකක වලට අපි වැඩි බරක් දීලා කතා කරා. මතක ඇති ව්‍යවසායකත්ව ක්‍රියාවලිය, ව්‍යවසායකත්ව කුසලතා, ව්‍යවසායකත්ව ගුණාංග සහ ව්‍යවසායකයා සහ ව්‍යාපාරිකයා අතර වෙනස. මතකනේ? ඔය පුළුල් විග්‍රහයක් කළා. අපි අද පාඩම් පරිච්ඡේදයෙන් සාකච්ඡා කරන්න යන්නේ ඒ විෂයන්ට අදාළව. ඒ පාඩම් ඒකකයේ විෂයන්ට අදාළ 2020 සිට 2010 දක්වා වසර 11ක අලුත්ම විභාග ප්‍රශ්න 2020 සිට 2010 දක්වා වසර 11ක විභාග ප්‍රශ්න ව්‍යුහගත වාස්තවික අපි දෙකම සාකච්ඡා කරනවා. මාකින් ස්කීම් පදනම් කරගෙන පිළිතුරු පත්‍ර පරීක්ෂණයේදී ලකුණු ලබා දීපු ආකාරයේ විමර්ශනයේදී ඊට අමතරව අපි බලාපොරොත්තු වෙන අනතුරුව ආදර්ශ ප්‍රශ්න කීපයක් නැත්නම් ඊළඟ ඉදිරි විභාග වලට අනුමාන විභාග ප්‍රශ්න කීපයක සාකච්ඡා කරන්න. මේ සාකච්ඡා අවසානයේදී අනිවාර්යයෙන්ම මට 100%ක් නෙවෙයි 200ක් විශ්වාසයි ඔබ විභාගයේදී පස්වන ඒකකයට අදාළ ලැබෙන සියලුම ප්‍රශ්න වලට අවශ්‍ය සම්පූර්ණ උත්තර ලියලා විභාගයේදී පිරිනමන සම්පූර්ණ ලකුණු සංඛ්‍යාව ලබා ගන්න ඔබ සන්නද්ධ වෙනවාමයි. ඔබ ශක්ති සම්පන්න වෙනවාමයි. ඔබත් ඒක උනන්දුවෙන් කරන්න. මේ ප්‍රශ්න සාකච්ඡාව අතිශය වැදගත් දරුවනි. මේක හරියට අපි අදාළ පාඩමේ න්‍යායාත්මක විශ්ලේෂණයේදී අපි නිකන් යුද්ධයක් කරන්න ආයුධ එක්රැස් කිරීමක් වගේ දෙයක් කරන්න. තේරුණාද? ඊළඟට මේ විභාග ප්‍රශ්න සහ අනුමාන සාකච්ඡාවේදී අපි ඒ ආයුධ පාවිච්චි කරලා යුද්ධ ජයග්‍රහණය කිරීමක් තමයි කරන්නේ. අන්න එහෙම හිතා ගන්නකො. ඒ නිසා මේ අපි කරන මේ ප්‍රශ්න සාකච්ඡා කිරීම පාඩම් මේක ඔබ නැවත නැවතත් පරිශීලනය කරලා ඔබත් හුරු වෙන්න මේ ප්‍රශ්න රටාවට සාර්ථක පිළිතුරු ලියන්න. සාතව එක ඉල්ලීමක් කරනවා මම කලිනුත් ඉල්ලීම කළා. මම උදාහරණ කීපයකුත් මතක් කරා. මේ ප්‍රශ්න කරාට පස්සේ මේව හොඳින් පරිශීලනය කරලා හොඳින් නිරීක්ෂණය කරලා ඔබ මේවට ආදර්ශ ප්‍රශ්න ඔබත් හදන්න පුළුවන්. ඔබත් තව අවුරුදු කිහිපයකින් සමහරට විශ්වවිද්‍යාල අධ්‍යාපනයක් ලැබලා පිට වෙන්නේ. තව අවුරුදු කිහිපෙ ඔබත් ගුරු භූමිකාවේ ඉන්න පුළුවන්. තේරුණාද? ඔබටත් ගුරු භූමිකා දැන් ගණනාවක්ම ආදර්ශමත් චරිත වෙලා ඉවරයි මේ වෙනකොට. තේරුණාද? ඒ නිසා ඔබටත් පුළුවන් ප්‍රශ්න හදන්න. ප්‍රශ්න හදනකොට නිරන්තරයෙන්ම උත්සාහ කරන්න MCQ වැඩිපුර කරන්න. බහුවර්ණ ප්‍රශ්න මොකද බහුවර්ණ ප්‍රශ්නයක් හදනවා කියන්නේ ඔබ සමහරට ව්‍යුහගත ප්‍රශ්න 5ක් 10ක් හදුවා සමානයි. මොකද බහුවර්ණ ප්‍රශ්නයක් හදන්න හරියට හිතන්න ඕනේ. ඒ හදනකොට පිළිතුරු 5ක් ඔබ ගොඩනගනවා 3ක් වැරදි 2ක් හරි. ඒ දෙකෙන් එකක් වඩා හරි. තේරෙනවද? ඒ දෙක එකක් වඩා හරි යන විදිහට හදන්න. තේරෙනවද? අන්නේ ඒ ඥාණය ඔබට ඒ ශක්්‍යතාවය ලැබෙනවාද ඔබ අනිවාර්යෙන් පාඩම් කරා වෙනවා. ඔබ පැය 5ක් එක දිගට නිවසිත පාඩම් කරනවා කියලා හිතන්නකෝ. ඔබ කරන ක්‍රමවේදය අනුව පැය 5ක් පාඩම් කරනවට වඩා ඔබ බහුවර්ණ ප්‍රශ්න 10ක් හදන්න ඒක ඵලදායකයි. තේරෙනවද? පැය 5ක් පාඩම් කරලා ඔබේ මොළගෙඩිය ඇතුළට දාගන්න දැනුම් සම්භාරයට වඩා දැනුමක් මොළේ තුල වැපිරලා යනවා. මොළේ සිසාරා ගලනවා අර බහුවර්ණ ප්‍රශ්න 10 හදද්දී. අන්න ඒක හොඳට ගන්න. ඒක ඔබේ කෙලින්ම හදවතට ඒක සදාතනිකව මතක තියාගන්න. පැය 5ක් පාඩම් කරලා ලබන අත්දැකීම් විෂය දැනුමට වඩා දැනුමක් බහුවර්ණ ප්‍රශ්න 10ක් ඔබ විසින් නිර්මාණය කරොත් ලබා ගන්න පුළුවන්. ඒක ඔබත් මේ නිර්මාණය කරන්න. යාළුවන්ට පෙන්නන්න. යාළුවොත් එක්ක සාකච්ඡා කරන්න. තේරෙනවද? යාළුවොත් පොළඹවන්නේ ඒ දේ කරන්න. සමහර අයම කරන්නේ ආත්මార్థකාමී. ඒතකොට යාළුවෝ විභාග පාස්සේ කියලා පෙන්නන්නෙත් නැහැ, අහන්නෙත් නැහැ. තේරෙනවද? නිකන් මෙලෝදියක් දන්නේ නැහැ වගේ ඉන්නවා. එහෙම ආත්මార్థකාමී වෙන්න එපා. ඒක ස්වභාව ධර්මයත් එක්ක ඒතකොට ගැටීමක් වෙනවා. ස්වභාව ධර්මය ඔබට දඬුවම් ලැබෙනවා. තේරෙනවද? ඒ වගේ හොඳ දරුවෝ වගේ මං කියන එක සතියක් කරලා බලන්න දරුවනේ. සති දෙකක් කරන්න. ඊට පස්සේ ඔබට එහෙම ප්‍රශ්න නිර්මාණය නොකර ඉන්න බැරි වෙයි. ඔබට තේරෙයි අපි මෙච්චර කල් කරේ විෂය කටපාඩම් කරපුකෝ නේද?
දැන් නේද විෂය පාඩම් කරන්නේ. විෂය පාඩම් කරන හොඳ අත්බෙහෙතක් තමයි මම කියලා දුන්නේ. හරිනේ රයිට්. අපි බලමු මුලින්ම ව්‍යුහගත අභ්‍යාස. ඒ කියන්නේ දීර්ඝ විශ්ලේෂණාත්මක පිළිතුරු ලියන ප්‍රශ්න පත්‍රයට අදාළ ප්‍රශ්න සාකච්ඡා කරමු. ඒකෙත් මම නැවත හැම පාඩෙදිම කියන මොකද්ද? ආර්ථික විද්‍යාව ගිණුම්කරණය කියන විෂයන් දෙකේ දීර්ඝ විශ්ලේෂණාත්මක පිළිතුරු ලියලා ඔබට පුරුද්දක් තියෙනවනේ. ඒ පුරුද්දෙන් බැහැරවයි BS පේපර් එක ලියන්නේ. මතකයිනේ? BS පේපර් එකේ විශ්ලේෂණාත්මක දීර්ඝ පිළිතුරු ලියන්නේ නැහැ. යම් අවස්ථාවල කෙටි පිළිතුරු ලියන්න වෙනවා. පැහැදිලි කරන්න කිව්වොත් අපි අදාළ කරුණ නැත්නම් ෆැක්ට් එක සාධකය පොයින්ට් එක ලියලා ඒක යටතේ ඉතාම කෙටියෙන් සමහරට එක වාක්‍යයක් නැත්නම් වාක්‍ය එකමාරකින් දෙකකින් වගේ කෙටි විස්තරයක් කරනවා මිසක ඉන්හාර විස්තර ලියන්නේ නැහැ. පැහැදිලිනේ? රයිට්. අපි බලමු පළවෙනි ප්‍රශ්නය 2010 විභාග ප්‍රශ්න පත්‍රය තුලින් යොමු වෙච්ච පළවෙනි ප්‍රශ්නේ රෝම ඉලක්කම් 1. පළවෙනි ප්‍රශ්නේ රෝම ඉලක්කම් 1 වශයෙන් ආපු ප්‍රශ්නය. ව්‍යවසායකත්වයේ අර්ථ දක්වා ප්‍රධාන ව්‍යවසායකත්ව ගති ලක්ෂණ 4ක් නම් කර පැහැදිලි කරන්න. ප්‍රශ්නයේ තුල ප්‍රශ්න දෙකක් අහනවනේ. මතකනේ? ප්‍රශ්නයේ තුල ප්‍රශ්න දෙකක් අහනවා නම් මම මෙතෙක් පාඩම් 4කට අදාළව විභාග ප්‍රශ්න සාකච්ඡා කළා. එහෙම එකෙදිම ඔබට කියන්නේ නැති මගෙන් කියවෙන්නේ නැති ප්‍රශ්නයක් තුල ප්‍රශ්න දෙකක් නම් පිළිතුරු දෙක වෙන් කරන්න. මේ වගේ ඩොට් දෙකක් තියලා වෙන්න පුළුවන්. තරු ලකුණු දෙකක් හරි දාන්න. අයනු හෝ රෝම ඉලක්කම් අපිට දාන්න බෑනේ. මොකද අංක දෙකකට කරලා නැහැනේ. ඒක අපිට පේනවා ප්‍රශ්නේ තුල ප්‍රශ්න දෙකක්. පිළිතුරු දෙක වෙන් කරන්න. මාකින් ස්කීම් එක පවා හදන්නේ මේ විදිහටයි. මාකින් ස්කීම් එකේ මේ විදිහට නැති වුණත් පරීක්ෂකවරයා හෝ වරියට පුරුදු ඒ ක්‍රමයට උත්තර පරීක්ෂා කරලා තමයි. ඒගොල්ලෝ අපේක්ෂා කරන්නේ ඔබෙන් එවැනි වෙන් වූ තේරෙනවද? ඒකාබද්ධ පිළිතුරක් නෙවෙයි වෙන් වූ ස්වාධීන උත්තර දෙකක්. මෙන්න මේ රටාව අනුගමනය කරන්න ඉතාම පැහැදිලි. මම හැමදාම කියනවා උත්තරපත්‍ර පරීක්ෂකවරයා හෝ වරිය ඔබේ උත්තරපත්‍රයේ තුලින් ඔබ අනිවාර්යයෙන්ම ඔබේ වසඟයට ගන්නට ඕනේ. ඔබේ පැත්තට නැඹුරු කරගන්න ආකර්ෂණය කරගන්න ඔබ දක්ෂ වෙන්න ඕනේ. මේ ළමයාගේ වැඩ හරි නීට් පිළිවෙලයි. හරි පිළිවෙලට උත්තර ලියන. හොඳට ප්‍රශ්න තේරුම් අරන් තියෙනවා. වැනි ධනාත්මක මානසිකත්වයක් ඒගොල්ලන්ගේ මොළයට ඇතුල් කරන්න ඔබේ උත්තරපත්‍රය අතර ගන්නකොට. එහෙනම් මෙන්න මේ පිළිවෙල තියෙනවා. අංක දාන්න හරි පිළිවෙලට අංක දාන්න බැරි මේ වගේ ප්‍රශ්නයක් තුල ප්‍රශ්නයක් නම් අනිවාර්යයෙන් තරු ලකුණු හෝ මේ වගේ ඩොට් තියලා හරි උත්තර දෙක වෙන් කරන්න. හරිනේ? මෙන්න මාකින් ස්කීමින් අපේක්ෂා කළ උත්තරේ. සමහර අවුරුදු වල මාකින් ස්කීමින් උත්තරේ අපිට දෙන්නේ නැහැ. උත්තරපත්‍ර පරීක්ෂණයේදී අපිට සමීක්ෂකවරුන් දෙන්නේ නැහැ. ඒක ඕපන් කරලා තියෙනවා. ඒ කියන්නේ ළමයාට මෙන්න මේ කාරණා ඔස්සේ ලියන සාර්ථක පිළිතුරකට ලකුණු දෙන්න කියලා ඒක විවෘත මේ පිළිතුරක් බවට පත් කරනවා. මේ වෙනි අවස්ථාව. තේරුණාද? මුලින්ම ව්‍යවසායකත්වයේ අර්ථ දක්වන්න. දෙවෙනි එක මොකද්ද? ප්‍රධාන ව්‍යවසායකත්ව ගති ලක්ෂණ 4ක් නම් කර පැහැදිලි කරන්න. මතකනේ? ව්‍යවසායකත්වයේ ගති ලක්ෂණ, ව්‍යවසායකත්ව නිපුණතා, ව්‍යවසායත ගුණාංග ඔක්කොම එකයි. නිපුණතා, ගති ලක්ෂණ, ගුණාංග නැත්නම් ප්‍රධාන ලක්ෂණ කියලා දෙන්න පුළුවන්. වඩාම එන්නේ නිපුණතා සහ ගුණාංග කියලා තමයි වැඩිපුරම එන්නේ. දැන් මේක උන්න මේසරේ මේක අහලා තියෙන කාලෙකින් ගති ලක්ෂණ කියලා. හරිනේ? නව දෙයක් සොයා ගැනීම හා නව්‍යතා සම්පාදනය ඇතුළත්ව ලියා ඇති අර්ථ දැක්වීම ලකුණු එකයි. අර්ථ දැක්වීම අපි ඔබෙන් අපේක්ෂා කරනවා. අපේ පැත්තෙන් දීලා නැහැ. තේරුණාද? හැබැයි ඒකට ඔබ අනිවාර්යයෙන්ම මේ ඉන්වෙන්ෂන් ඇන්ඩ් ඉනෝවේෂන් කියන සංකල්පය ඇතුළත් කරොත් වඩා හොඳයි. තේරුණාද? ඉන්වෙන්ෂන් ඇන්ඩ් ඉනෝවේෂන්. මොකද්ද මේ දෙකේ තේරුම? ඉන්වෙන්ෂන් ඇන්ඩ් ඉනෝවේෂන් කියන එකේ තේරුම මොකක්ද? ඉන්වෙන්ෂන් කියන්නේ යම් දෙයක් සොයා ගැනීම. ඉන්වෙන්ෂන්. හරිද? ඉනෝවේෂන් කියන්නේ මොකද්ද? නවෝත්පාදන බිහි කිරීම. නව්‍යතා සම්පාදනය කිරීම. පැහැදිලිනේ? එතකොට මේ ඉන්වෙන්ෂන් ඉනෝවේෂන් නව දෙයක් සොයා ගැනීම නව්‍යතා සම්පාදනය කියන කරුණු අන්තර්ගත ඔබ ලියන පිළිතුරකට තමයි ලකුණක ලැබෙන්නේ. ඔබේ පිළිතුර සර්ව සම්පූර්ණ පිළිතුරක් බවට පත් වෙන්න නම් මේ කාරණා දෙක හයිලයිට් වෙන්නට ඕනේ. දැන් මොකද්ද මේ ඉන්වෙන්ෂන් කියන්නේ? නව දෙයක් සොයා ගැනීම. අපි කිව්වා ව්‍යවසායකයා හරිම උපායශීලී. හරිම නිරීක්ෂණශීලී චරිතයක්. එයා නිරන්තරයෙන්ම වෙළඳපොළ නිරීක්ෂණය දෙනවා. වෙළඳපොළ අධ්‍යයනය දෙනවා. තේරුණාද? අධ්‍යයනය කරලා වෙළඳපොළේ ගැටලු හඳුනා ගන්නවා. ගැටලු හඳුනා ගන්නවා. මොනවද ගැටලු කියන්නේ? වෙළඳපොළේ ගනුදෙනුකරුවන්ගේ
ඉටු නොවෙච්ච වුමනා. මගේ වුමනාවක් වෙළඳ පොලේ දැන් පවතින භාණ්ඩ හා සේවා වලින් ඉටු වෙන්නේ නැත්නම් මට ඒක ගැටලුවක් ප්‍රශ්නයක්. අන්නේ ගැටලුව තුලින් මෙයා සොයා ගන්න මොකද්ද? අවස්ථා. opportunities. මොකද්ද අවස්ථාවක් කියන්නේ? ඒ ගැටලුව විසඳීමට භාණ්ඩ හෝ සේවා නිෂ්පාදනය කර සැපීම තුළින් සාර්ථක ව්‍යාපාරයක් කරගැනීමේ පසුබිමක් නැත්නම් මාර්ගයක් නැත්නම් අවස්ථාවක් තියෙනවා. අන්නේ අවස්ථා හඳුනා ගැනීම තමයි මේ නවෝදයක් සොයා ගැනීම කියලා ප්‍රකාශ කරන්නේ. එතකොට නව්‍යතා සම්පාදනය කියන්නේ අනිවාර්යයෙන්ම අලුත් භාණ්ඩයක් හෝ සේවයක් ගේන්න ඕනේ. එහෙමනම් මොකද්ද පතකයින් අර්ථකථනයි? ඒ ඕගොල්ලෝ ලස්සන ලියන්න පුළුවන් මොකද්ද? අවස්ථා හඳුනා ගැනීම. අන්න එකකින් කියවෙනවා නවෝදයක් සොයා ගැනීම කියන එක. අවස්ථා හඳුනා ගැනීමෙන් අවදානම් වලට මුහුණ දෙමින්. අනිවාර්යයෙන්ම අවදානම් තියෙනවා. සෑම ව්‍යාපාර කාර්යයකම අවදානම් තියෙනවා. අවදානම් වලට මුහුණ දෙමින් එක්කෝ අවදානම් කළමනාකරණය කරමින් ඒත් කමක් නැහැ. කරමින් නවෝත්පාදනයේදීම තමයි ව්‍යවසායකත්වය කියන්නේ. එච්චරයි. හරිනේ. අන්න ඒ වගේ ඉතරලිය ලකුණු කරලා වෙනවා. ඊට පස්සේ ඕනෑම ව්‍යවසායක දෙවෙනි තරු ලකුණු නැත්නම් දෙවෙනි ඩොට් එක ඕනෑම ව්‍යවසායකත්ව ගති ලක්ෂණ 4ක් නිවැරදිව නම් කර කෙටියෙන් පැහැදිලි කර ඇතනම් තමයි දෙන්න කියන්නේ කොහොමද? 4ම නම් කර ඇතනම් පමණක් ලකුණු 1යි නැත්තර ඒ කියන්නේ ව්‍යවසායගත ගති ලක්ෂණ 4ක් නිවැරදිව නම් කර කෙටියෙන් පැහැදිලි කර ඇතනම්. තේරෙනවද? නම් කරන්නත් ඕනේ. නම් කරන්නත් ඕනේ කෙටියෙන් පැහැදිලි කර ඇතනම් තමයි සම්පූර්ණ ලකුණු දෙකම ලැබෙන්නේ. සමහර ශිෂ්‍යෝ කරනවා 4ම නම් කරනවා. පැහැදිලි කරන්නේ නැහැ. එතකොට මොකද වෙන්නේ? ලකුණු 1යි. මතකනේ මම මේ රටාව කියලා දුන්නා. නම් කර පැහැදිලි කරන්න. නම් කර කියන්නේ ප්‍රශ්නයක පළවෙනි කොටස. මතකයිද? පැහැදිලි කරන්න කියන්නේ දෙවෙනි කොටස. මේ ප්‍රශ්න සාකච්ඡාවේදී ඔබ අනිවාර්යෙන් විෂය තාක්ෂණය තියෙන්නට ඕනේ. විශ්වවිද්‍යාල වරම් ලබන දක්ෂ ශිෂ්‍යයෙක් හෝ ශික්ෂාවක් වන්නට නම් ඔබට කාරණා දෙකක් ඔබ තුල බද්ධ වෙලා තියෙනවා. ඔබේ ගත මනස දෙක තුල බද්ධ වෙලා තියෙන කාරණා දෙකක්. එහෙම අයට පමණයි විශ්වවිද්‍යාල වරම් ලැබෙන්නේ. උසස් අධ්‍යාපනයේ ප්‍රතිඵල ගන්න පුළුවන්. මොනවද බද්ධ දෙක? එකක් නිවැරදි විෂය දැනුම. මුළු විෂය නිර්දේශය පිළිබඳ නිවැරදි විෂය දැනුම. දෙවෙනි එක පිළිතුරු ලිවීමේ තාක්ෂණය. පිළිතුරු ලිවීමේ තාක්ෂණය. තේරෙනවද? ආන්සරින් ටෙක්නික් එක තියෙන්න ඕනේ. ගොඩක් අයට විෂය නිර්දේශ දැනුම තියෙනවා. හැබැයි පිළිතුරු ලිවීමේ තාක්ෂණය නැහැ. ඒගොල්ලෝ ප්‍රශ්න රටාවන් තේරුම් අරගෙන නැහැ. මගේ පාඩම් මේකක පරිශීලනය කර ඔබ දන්නවා BS පේපර් එකේ ප්‍රශ්න අහන විදි රටාවන් කීයද 27ක් තියෙනවා. 27න් එකක් තමයි මේක. මම මේක දැන් මම හිතන්නේ 10-15 තවක් කියලා දුන්නා ඔයගොල්ලන්ට මේ පාඩම් මේකක වලින්. තේරුණාද? නම් කර පැහැදිලි කරන්න. ඒක නම් කර කෙටියෙන් පැහැදිලි කරන්න. නම් කර පහදන්න. ඔක්කොම එකයි. නම් කර පහදන්න, නම් කර කෙටියෙන් පැහැදිලි කරන්න, නම් කර විස්තර කරන්න. තේරුණාද? ඒක එකම අදහස. ඒක මේ පැහැදිලි කරන්න කියන එක විවිධ ආකාරයෙන් එනවා. විස්තර කරන්න, පහදන්න, නැත්තම් කෙටියෙන් විස්තර කරන්න, කෙටියෙන් පැහැදිලි කරන්න. ඔක්කොම එකයි. එහෙම આવොත් එහෙනම් නම් පේනවද මේ ලකුණු දීපු විදිය? මම නෙවෙයි කියන්නේ. මේ වකට කොන්ඩෝල් චීෆ් හිටපු ජගත් බණ්ඩාරනායක කියන ජ්‍යෙෂ්ඨ කතිකාචාර්යවරයා මේ ලකුණු දීපු ක්‍රමය. තේරෙනවද? නම් කරාම කරුණු 4ක් නෑ. නම් කරාම ලකුණු භාගය නෙමෙයි කාලයි. කාල බැගින් ලකුණු 1යි. තේරෙනවද? ඒ 4 ඉතාම කෙටියෙන් පැහැදිලි කරාම ඒත් ලකුණු කාලේ බැගින් ලකුණු 1යි ලකුණු 2යි. නමුත් නම් කිරීම පමණක් නම් ලකුණු 1යි. පැහැදිලි කිරීම ලකුණු නෑ. මං කියන්නේ මේ ලකුණ ඔබ අහිමි කරගන්න එපා. උසස් පෙළ ඕනම විෂයක් සාමාර්ථය හෝ අසමාර්ථ වීම තීරණය කරන එක ලකුණෙන්. ඒ සාමාර්ථයක් කියන එක තීරණය කරන එක ලකුණෙන්. මං හැමදාම කියනවනේ. ඒතර ඔබ කලබල වෙලා අහනවා මොකද්ද මේ මිනිස්සු මේ කියන්නේ? ලකුණු 75ක් ඕනේ නැද්ද? 75ක් ඕනේ. මං කියන්නේ 75ක් ගන්න මට්ටමේ දැනුමක් උකහාගත්ත ශිෂ්‍යයා හෝ ශිෂ්‍යාවට ලකුණු 75 ලැබෙන්න ඕනේ. නමුත් වේගය මදි වුණා, ඒක කාලය කළමනාකරණය කරන්න බැරි වුණා 100%ක්ම. එහෙම නැත්නම් කිසියම් හිසේ කැක්කුමක් වගේ දෙයක් ඇති වුණා. නැත්නම් හිස ව්‍යාකූල වුණා. ඒකත් එක්ක සමහරට එක ප්‍රශ්නයක උත්තරයක් අපිට ලියන්න බැරි වුණා. එක්ක ලිව්වේ අපි ලියන්න ඕන කෝණයෙන් නෙවෙයි. වැරදි මානයකින් ලිව්වේ. ඒ නිසා ලකුණු එකක් අහිමි වෙන්න බැරිද? පුළුවන්. ඒ ලකුණු එක අහිමි වීමේ ඵලය මොකද්ද? ඒ සාමාර්ථය නැති වෙනවා. අපි නිසා ලකුණු එකටයි try කරන්න ඕන. B මට්ටමේ ඉන්න කෙනාට ලකුණු 65ක් ලැබෙනවා. හදිස්සියේ 63 වුණොත් 64 වුණොත් මොකද වෙන්නේ?
B සාමාර්ථය නැහැ. නිසා එයා ඒ ලකුණකට try කරනවා. ඒ නිසා අපි එක ලකුණක්වත් අහක දාන්න බෑ. එක ලකුණක්වත් අපිට අපත යවන්න බෑ. දැන් මේක ඔයගොල්ලෝ දන්නවනේ දරුවෝනේ. මේක මේ සංකීර්ණ පාඩමක් නෙවෙයි මේක තේරෙනවද? ව්‍යවසායකයන්ගේ හොඳ ගති ලක්ෂණ. නැත්නම් ගුණාංග ඔයගොල්ලෝ දන්නවා. නිර්මාණශීලී බව, ආත්ම විශ්වාසය, නොපසුබට උත්සාහය දන්නවනේ. තේරෙනවද? එහෙනම් දැන දැනත් එළියෙන් නැත්te අපරාධය. මේක මෙන්න මේ උත්තර ලිවීමේ තාක්ෂණය නම් ඔබ තුල තියෙන්න ඕනේ බද්ධ වෙලා. ඔබටම බද්ධ වෙච්ච සංකල්පයක් වෙන්න ඕනේ. විෂය දැනුම එකක්, පිළිතුරු ලිවීමේ තාක්ෂණය එකක්. මම මේ පැහැදිලි කරේ තාක්ෂණය තමයි. මේක තේරුම් ගන්න මම මේ හයිලයිට් කරේ මේ ඔබ මෙහෙම ලියන්න ඕනේ ඔබ විභාගෙදී මනසෙන් හයිලයිට් කරගන්න. රයිට් නම් කර කියන්නේ. නම් කරන්න ඕනේ ඒක පළවෙනි කොටස පැහැදිලි කරන්න ඕනේ දෙවෙනි කොටස. ඕනනම් මේ වගේ ඉරක් ඇඳගත්තක් කවන්නේ විභාගෙ. විභාගෙ දැන් ඉතින් මේක ඇදලා පුරුදු වෙන්න. මේ වගේ ප්‍රශ්න 3ක් 4ක් 5ක් 8ක් 10ක් කරනකොට ඔටෝ මේක ඔබට මේ දැන් අපේ ඇඟේ තියෙන මේක මේ අපි මේ මතක් කරලා කටපාඩම් කරලා කියලා දෙයක් නෙවෙයි. තේරෙනවද? ඒක ඔබට මට වඩා හොඳින් ගන්න පුළුවන්. ඇයි ඔබ මට වඩා චුට්ටක් හරි තරුණයිනේ. ඒක ඔබේ මනසට බොහෝ දේ දරන්න පුළුවන් දරුවෝනේ. තේරෙනවද? ධනාත්මකව හිතන්න. පොසිටිව් මයින්ඩඩ් වෙන්න. තේරෙනවද? දරන්න පුළුවන්. ඔබට දරන්න බැරි දෙයක් නෑ. ඒ නිසා ඔබ අනිවාර්යයෙන්ම මේක හොඳ රුලුට අරගෙන මේ ප්‍රශ්න රටාව හොඳට දිගටම මේ ඒකාකාරීව පවත්වාගෙන යන්න. තේරෙනවද? දැන් මේකට උත්තරෙත් ඔයගොල්ලෝ දන්නවනේ. එකක් නිර්මාණශීලී බව. එකක් නිර්මාණශීලී බව ලකුණු කාලයි. 4න් එකයි ලැබෙන්නේ. ඒකට ඉතුරු 4න් එක ගන්න මොකද වෙන්නේ? පැහැදිලි කරනවා. ඊටාම කෙටි මොකද ඒ කියන්නේ? ඒ කියන්නේ වෙනස් ආකාරයට දැකීම හා සිතීමට පුරුදු වීම තුලින් වෙනස් ආකාරයකට දැකීමට හා සිතීමට පුරුදු වීම තුලින් අවම පරිශ්‍රමයකින් නවෝත්පාදනයක් බිහි කිරීම. අඩුම කාලයකින් අඩුම වියදමකින් ෂණිකව නවෝත්පාදනයක් බිහි කිරීම. මතකනේ මම තීරපාන් පාඩම උගන්වද්දී ඔබට කිව්වා අර ලංකාවට එක්තරා ආණ්ඩුවක් පැවති කාලයක තෙල් නැව් ආනයනය කරලා හරිද? හදිසි තෙල් නැව් ආනයනය කරා තෙල් නැව් පරක්කු හින්දා. මතකයිනේ? අන්තිමට දෙවනවර ඕඩර් කරපු හදිසි තෙල් නැව් ටික ආවා. ඒත් එකම පරණ ටිකක් ආවා. දැන් මොකද වෙන්නේ? දැන් තෙල් නැව් එකපාරට අන්ලෝඩ් කරන්න බෑ, ගොඩ බාන්න බෑ. තෙල් ටැංකිය සීමිතයිනේ. ඒ නිසා ලොකු ප්‍රශ්නයක් වුණා. අන්තිමට තෙල් ඕනම නැවක් වරායකට ආවම තියෙනවා හෝනා දවස් කියලා එකක් දරුවනේ. අපි ඒක කරනවා ෆොරින් ට්‍රේඩ් පාර්ලිමේන්තුවේ. හෝනා දවස් ඉංග්‍රීසියෙන් කියනවා ලේ ඩේස් කියලා. මේ හෝනා දවස් කියන්නේ යම්කිසි වරායක් තුල නැව් තොටක් තුල බහණ්ඩා මගින් ගොඩ බෑමට හා පැටවීමට නැව් කාලසටහන නැව් ගමන් කාලසටහනින් වෙන් කරපු දින ගන්න. අපි හිතමු කොළඹ වරායේ ඔය තෙල් නැව්වට දවස් 5යි කියලා වෙන් කරලා තියෙන හෝනා දවස්. දවස් 5 තුල තෙල් ටික අපි අන්ලෝඩ් කරලා නැව නිදහස් කරන්න ඕනේ. 5 පැනලා 6 වෙනි දවසක් තියාගත්තු මොකද වෙන්නේ? පහුවන සෑම දිනකටම විශාල අතිරේක මුදලක් නැත්නම් අපි කියනවා පමා ගාස්තුවක්. ඉංග්‍රීසියෙන් කියනවා ඩමරේජ් කියලා. ලොකු ඩමරේජ් එකක් ගෙවන්න ඕනේ. ඒක බිලියන ගණක් ගෙවන්න වෙනවා. දැන් එවකට රාජ්‍ය නායකට මේක හරි ප්‍රශ්නයක් වුණා. කල්පනා කරා. සාකච්ඡා කරන්න තියාගෙන උපදේශ උරුතු බැරි වුණා. අන්තිමට එයත් එක්ක එකම පාසල ඉගෙන ගත්ත සංඝයා විරුද්ධ පක්ෂේ නායකයෙක්. සම සමාජ පක්ෂේ නායකයෙක්. ආචාර්ය උපාධි දෙකක් තිබිච්ච. එයාට කෝල් කරලා අහනවා. මචං මට මෙහෙම ප්‍රශ්නයක්. මොකද කරන්නේ? දැන් අපිට ලොකු ගාණක් ගෙවන්න වෙනවා තේරෙනවද? මේ ආණ්ඩුව මේ ගාණ ගෙවන්න වුණොත් පාර්ලිමේන්තුවේ මන්ත්‍රීවරු මගේ ඔළුව අල්ලන් කනවා. එහෙම මොන හරි කියන්නේ නැද්ද ඒගොල්ලෝ භාෂාවෙන් මිත්‍රකමට? එහා පැත්තේ මේ මිත්‍රයා නැත්තම් විරුද්ධ පක්ෂ නායකයෙක් ඕකට උච්චර උරෙන්න එපා. ඔබ හෙට ප්‍රෙස් එකට ප්‍රෙස් එක හෙඩ්ලයින් වලට දාපන් ලබන සතියේ තෙල් මිල ඉහළ යනවා කියලා 50ක්. ප්‍රෙස් එකට කියලා අදහස් කරන්නේ පත්තරවලට. පත්තරවල හෙඩ්ලයින් එක ප්‍රධාන ශීර්ෂය දාපන් ලබන සතියේ තෙල් මිල 50කින් ඉහළයි කියලා. දැම්මා. බලන්න අර ක්ෂණිකව දුන්න උත්තරේ. තේරෙනවද? ඒක තමයි ක්‍රියේටිවිටි කියන්නේ නිර්මාණශීලී බව. මොකද උනේ? ඊට පස්සේ ඒක පත්‍රය දැක්ක ගමන් මිනිස්සු පෝලිං ගැහුණා පෙට්‍රල් ෂෙඩ් වල සහ තෙල් සපයන මේ ස්ථානවල තමන්ට අතරහුව වෙන එකක්. බැරල්ද, බූලිද, ටින්ද, බෝතල් දරගෙන තෙල් ගත්තයි දැන් තෙල් මිල ඉහළ යනකොට මොකද උනේ? නිකම්ම තෙල් ටැංකිය ටික හිස් වුණා. අර නැව් ටික දෙවනවර ආපු නැවුල තෙල් ටිකත් අන්ලෝඩ් කරා. පමාගාසු නැත්තම් ඩවරේජ් ගෙවිමින් තොරව නැවුම් දාස් කළා. අන්න නිර්මාණශීලී බව. දැකද? අඩුම කාලයකින් ෂණිකව එයා උත්තරයක් දුන්නා නැත්නම් නවෝත්පාදනයක් හඳුන්වලා දුන්නා. නව උත්තරයක් හඳුන්වලා දුන්නා. ඒක තමයි නිර්මාණශීලී බව කියන්නේ. අනික ආත්ම විශ්වාසය. ඒ කියන්නේ ළඟාවීමට අසීරුයි කියලා දැනෙන ඉලක්ක හමුවේ පවා
තේරුණාද? ඒ වගේම යම් යම් බාහිර තර්ජන තරඟකරුවන්ගේ දැඩි තර්ජන පවතිනවා කියලා දැනෙද්දිත් එවන් පරිසරයක් තුළ ව්‍යාපාරයක් කරගෙන යාම අපහසුයි කියලා හඬක් තියෙද්දිත් පසුබිමක් තියෙද්දිත් ඒකට සාර්ථකව නොබියව මුහුණ දීලා එන බලපෑම් වලට ප්‍රහාර එල්ල කරමින් සාධාරණ තරගයක් දෙමින් තමන්ගේ ව්‍යාපාරික ඉලක්ක වෙත ගමන් කරන්න පුළුවන් කියන පූර්ව විශ්වාසය තාම වැඩි පටන් ගත්තේ නැහැ. පටන් ගන්න බැර මට මේ දේ කරන්න පුළුවන්. මොන තරඟකරුවෝ මට බලපෑම කරත් මම මගේ ඉලක්කයට යනවා කියන පූර්ව විශ්වාසය තමයි ආත්ම විශ්වාසය කියන්නේ. අනික අධිෂ්ඨානශීලී බව. මොකක්ද ඒ කියන්නේ? ව්‍යාපාරය කරගෙන යනකොට යම් යම් පරාජයන්ට මුහුණ දෙන්න වෙනවා. යම් යම් පසුබෑම් වලට මුහුණ දෙන්න වෙනවා. ඒ පරාජයන් පසුබෑම් හමුවේ වුවද සැලීද නැහැ. නොසැලී තමන්ගේ ඉලක්කය කරා නොනවති ඉදිරියට යන්න පුළුවන් කියන මානසික විශ්වාසය තමයි අධිෂ්ඨානශීලී බව. දෙකම විශ්වාස මම මේ දෙක එකට ගත්තේ තේරෙන්නේ. ආත්ම විශ්වාසය අධිෂ්ඨානශීලී බව විශ්වාසය. ආත්ම විශ්වාසය කියන්නේ ව්‍යාපාර කටයුත්ත හේවත් කාර්ය ආරම්භ කරන පෙරම බාධක පොලිමක් තියෙනවා. බාධක පෙරහැරක් පේනවා. සමහර අපේ ළඟින් ඉන්න කියනවා කරන්න එපා ඔක හරියන්නේ නැහැ කියලා. අන්න මට තියෙන්නේ නැහැ. මට මේක කරන්න පුළුවන්. මම මේක කරනවා. ඒ විශ්වාසය, පූර්ව විශ්වාසය, ආත්ම විශ්වාසය. වැඩේ කරගෙන යද්දී යම් බාධක ඇති වෙනවා. පරාජයට මුහුණ දෙන්න වෙනවා. විශාල බොල්ණය තත්ත්වයන්ට මුහුණ දෙන්න වෙනවා. එතනදී පව අපි වැටෙන්නේ නැතුව නොසලී තේරෙනවද? අපි වැරදි නිවැරදි කරගනිමින් ඒ ප්‍රශ්න වලට පිළියම් ආදේශ කරමින් අපි සාර්ථක ඉලක්ක කරා ගමන් කරන්න පුළුවන් කියන මානසික විශ්වාසය තමයි අධිෂ්ඨානශීලී බව. අන්න ඒ වගේ ඊටාම කෙටියෙන් තව ලියන්න පුළුවන් සුබවාදී බව. ඔප්ටිමිස්ටික් කියන එක. ඒ කියන්නේ මොකද්ද? කියන්නේ ව්‍යවසායකයේ තම කටයුතු කිරීමේදී ඍණාත්මක චින්තනයෙන් බැහැරව ධනාත්මක චින්තනයෙන් ක්‍රියා කිරීමේ හැකියාව. නැත්නම් ගැටලු දෙස ධනාත්මක චින්තනයෙන් විසඳුම් ලබා දීමේ හැකියාව. තාම කෙටියෙන් පේලියක් එකමාරක් වගේ අන්න ඒ වගේ පිළිතුරු හතරකට තමයි ලකුණු දෙකක් දුන්නේ. පැහැදිලිනේ? right. අපි ඊළඟ ප්‍රශ්නට යමු. 2011 විභාග ප්‍රශ්න පත්‍රය තුලින් යොමු වෙච්ච ප්‍රශ්නය. ඒකත් පළවෙනි ප්‍රශ්නේ රෝමිලක එක වශයෙන් අහපු ප්‍රශ්නේ. ඒ කාලේ හේව පළවෙනි ප්‍රශ්නේ තමයි ඔක ඇහුවේ. දැන් තමයි තුන්වෙනි ප්‍රශ්නේ ගිහිල්ලා තියෙන්නේ. ව්‍යාපාරිකයින් අතර ව්‍යවසායකින් ලෙස පිළිගත හැකි අය ඇත්තේ ඊටමත් ස්වල්ප දිනක පමණි. ප්‍රශ්නේ පැහැදිලි මතකනේ හයිලයිට් කරපු ටික. ඔක තද කලුවකුරුන්ට පේපර් එකකින් print කරලා. ව්‍යාපාරිකයින් අතර ව්‍යාපාරිකව 100ක් කියලා 100 අතර ව්‍යවසායකින් වශයෙන් පිළිගන්න පුළුවන් අය ඉන්නේ ටික දෙනෙක්. 5 දෙනෙක් වගේ ඉන්නේ 100ට. එසේනම් සාමාන්‍ය ව්‍යාපාරිකයෙකුට වඩා ව්‍යවසායකයෙකු තුල කෙබඳු සුවිශේෂත්වයක් ඔබ දකින්නේද සාකච්ඡා කරන්න. ප්‍රශ්න දෙකක් තියෙනවා. මොකද්ද? ව්‍යාපාරිකයෙකුට වඩා ව්‍යවසායකයෙකු තුල කෙබඳු සුවිශේෂී තත්වයක්, සුවිශේෂී වෙනස්කම් ඔබ දකින්නවද සාකච්ඡා කරන්න. ප්‍රශ්න දෙකක්නේ. මේකේ දෙකක් වුණාට දෙකක් නැහැ. බය වෙන්න එපා. මේකේ දෙකක් කියලා පේන්නේ. දකින්නේද එකක් සාකච්ඡා කරන්න. නෑ මේකේ දෙකක් නෙවෙයිනේ. ඔබ මොන වගේ සුවිශේෂත්වයක් දකින්නවද? ඒක පැහැදිලි කරන්න කියන එක මේ කියන්නේ. ඒක පැහැදිලි. මේක එන ප්‍රශ්න දෙකක් වගේ පෙවුනට මේක එකම ප්‍රශ්නයක්. අන්න තවත් රටාවක්. අපේ පේපර් එකේ අහන ප්‍රශ්න රටාව 27 ඔන්න තවත් එකක්. මේක මෙතෙක් මම හිතන අපෙන් සාකච්ඡා වුණේ නැති එකක්. තේරෙනවද? ඔන්න ප්‍රශ්න රටාව 27 තවත් එකක් අද ඔබ ඉගෙන ගන්නවා. එහෙනම් මොන වගේ සුවිශේෂී තත්වයක්, මොන වගේ විශේෂී තත්වයක් ඔබ දකින්නවද සාකච්ඡා කරන්න කියන තේරුම එය පැහැදිලි කරන්න. කෙටියෙන් පැහැදිලි කරන්න කියන අර්ථය. තේරෙනවද? එතකොට දකින්නේ දෙකම ඔව් නෑ කියලා උත්තරයක් ලියන්න ඕනේ මේකට. ඔව් නෑ උත්තරයක් ඕනේ නෑ. ඒක පැහැදිලි කරන්න තියෙන්නේ. තේරෙනවද? ව්‍යවසායකයාට දැක්මක් තියෙනවා. හොඳ විෂන් එකක් නැත්නම් විෂනරි එකක් තියෙනවා. මොකක්ද ඒ කියන්නේ? යමක් සාර්ථකව කෙසේ ක්‍රියාත්මක කළ යුතුද? යමක් සාර්ථකව ක්‍රියාත්මක කරන්නේ කොහොමද කියලා යාට තියෙනවා දැක්මක්. තේරෙනවද? ඔවුන් නිර්මාණශීලී පුද්ගලයෙක්. අනිවාර්යයෙන්ම අඩුම පරිශ්‍රමයකින් ඕනෑම ගැටලුවකට සංයමයෙන් කලබලයටපත් වෙන්නේ නැතුව, දුවන්නේ නැතුව, අඬන්නේ නැතුව. තේරෙනවද? සංයමයෙන් ඊටාම පහසුවෙන් අඩු මහන්සියකින් එයාට යමක් අලුත් දෙයක් දෙන්න පුළුවන්. ගැටලු විසඳන්න නවෝත්පාදන දෙන්න පුළුවන්. ඒක තමයි නිර්මාණශීලී පුද්ගලයෙක් කියන්නේ. ඒ වගේම ඔහු නව නිෂ්පාදන නිර්මාණය කිරීම, අලුත් භාණ්ඩ නිර්මාණය කිරීම, නව නිෂ්පාදන ක්‍රම. ඒ කියන්නේ නිෂ්පාදන ක්‍රම තියෙනවානේ. ශ්‍රම සූක්ෂම නිෂ්පාදන ක්‍රමේ, ප්‍රාග්ධන සූක්ෂම නිෂ්පාදන ක්‍රමේ, ඛණ්ඩ නිෂ්පාදන ක්‍රමේ, කාණ්ඩ නිෂ්පාදන ක්‍රමේ. ඔබ තියෙන අපි දැන් ප්‍රොඩක්ෂන් වලදී කතා කරනවා. යන්නේ නිෂ්පාදන ක්‍රම.
අලුතෙන් නිෂ්පාදන ක්‍රම එයා නිර්මාණය කරනවා. ඒ වගේම නව වෙළඳපොළවල් ක්‍රියේට් කරනවා එයා. නිව් මාකට්ස්. දැන් මිලදී ගන්න එක්තරා කණ්ඩායමක් විතර අපි තවත් කණ්ඩායමකට විකුණන්න අපි මේ පාර කපා ගන්නවා. එහෙනම් නව වෙළඳපොළවල් එයා ක්‍රියේට් කරනවා. අනික නව සංවිධාන ක්‍රම නිර්මාණය. අපි දැන් ඉන්නේ හවුල් ව්‍යාපාරයක. අපි පුද්ගලික සමාගමකටත් මාරු වෙනවා. පොදු සමාගම් පැත්තටත් යනවා. සමුපකාරයකටත් යනවා. ඒ වගේ ඒකෙන් කරන්නේ අපි වෙළඳපොළ අවකාශය පුළුල් කරගන්නවා. අපිට වෙළඳපොළට තියෙන පාරවල් අපි අලුතෙන් විවෘත කරගන්නවා. හරිද? නිර්මාණය යනාදිය සිදු කරයි. එහෙත් ව්‍යාපාරිකයා අනුගාමිකයෙක් පමණි. ව්‍යාපාරික අනුගාමිකයෙක්. එයා අනුකරණය කරන්නේ. එයා පවතින ව්‍යාපාර ක්‍රම තේරුම් අරන් ඒව පවත්වා ගන්න උත්සාහ කරන සාර්ථකව. ඔහු ව්‍යාපාරයේ තුල සිටි ව්‍යවසායක ව්‍යාපාර මත සිටින්නේකි. එහෙනම් ව්‍යාපාරිකයා ව්‍යාපාරයේ තුල ඉන්නේ. ව්‍යාපාරය ඇතුළේ ඉඳන් ඒ ව්‍යාපාරය ඇතුළත තියෙන ව්‍යාපාර කාර්ය නැත්නම් ව්‍යාපාර ක්‍රියාවලිය පවත්වාගෙන යනවා. එච්චරයි. නමුත් ව්‍යවසායක ව්‍යාපාර මත සිටින්නේ. මේ දැන් තියෙන ව්‍යාපාරය තුලින් මාකට් එකට ගෙන යන එළියට ඉදිරිපත් කරන භාණ්ඩ ආසේවා යල් පැනලා ඒ භාණ්ඩ ආසේවා දැන් මිනිස්සු මිලදී ගන්න රුචිකත්වයක් නැහැ කියලා දැනෙනවා නම් මොකද කරන්නේ? වහාම එයා ඒකට ලුද්දක් දෙනවා. අන්න ව්‍යාපාරේ මත කියන්නේ ඒකයි. ඒ කියන්නේ මේ ව්‍යාපාරේ මත ඉන්න මත අකණ්ඩව රැඳිලා ඉන්නෝ කියන එක නෙවෙයි. ව්‍යාපාරේ මත එකතන නතර වෙලා කියන එක නෙවෙයි. මේ ව්‍යාපාරයෙන් දෙන නිෂ්පාදිත දැන් පිළිගන්නේ නැත්නම් යල් පිනුව එවනම් මිනිස්සුන්ගේ ජීවන රටාවන් වෙනස් වෙලා නම් එහෙනම් අලුත් නිෂ්පාදිතයක් වහාම හඳුන්වා දෙනවා. ඒ නිසා ව්‍යවසායකයා ව්‍යාපාරේ මත අරය ව්‍යාපාරය තුල ක්‍රියාත්මක වෙනවා. ඒතර එහෙනම් මේක තමයි සුවිශේෂී සාමාන්‍ය ව්‍යාපාරිකයට වඩා ව්‍යවසායකයෙක් තුළ තියෙන සුවිශේෂත්වය නැත්නම් සුවිශේෂී ලක්ෂණය තමයි මොකද්ද? එයා නිර්මාණශීලී පුද්ගලයෙක්. එයා නව නිෂ්පාදන බිහි කරන්න. නව නිෂ්පාදන ක්‍රම බිහි කරන්න. නව වෙළඳපොළවල් බිහි කරන්න. ඒ වගේම නව සංවිධාන බිහි කරන්න ක්‍රියාත්මක වෙනවා. ඒකට රුසියෙක්. නමුත් ව්‍යාපාරිකයව කරන්නේ ව්‍යාපාරික අනුගාමිකයෙක් පමණයි. එහෙනම් ව්‍යාපාරිකයට පවතින ව්‍යාපාරය යාට වගකීම් පැවරුණු ව්‍යාපාර කටයුත්ත සාර්ථකව කරගන්න බලනවා. ඉන් එහාට නව නිර්මාණ නැහැ. ඒ නිසා ව්‍යාපාරිකයට වඩා ඉතා ඉදිරියෙන් ඉන්නේ කවුද? ව්‍යවසායකයා. පැහැදිලිනේ? ඉහත කරුණු ඇතුළත් සාර්ථක පිළිතුරට ලකුණු දෙකයි. ඒතර මේකත් මේ ලංකාවේ 3,60,000ක් පමණ වාණිජ්‍ය විශ්වවිද්‍යාලයන් ලියන ළමුන්ට මොකද්ද ලියන්න තියෙන එකම ක්‍රමවේදය නෙවෙයි මේ. මම කියන්නේ මාකිනි ස්කීම් එකේ පැහැදිලිවම මුල් කවරෙම ගහලා තියෙනවා මේ සර්ව සම්පූර්ණ පිළිතුරු පත්‍රයක් නොවේ. මෙය පිළිතුරුපත් පරීක්ෂකවරුන්ගේ පහසුව තකා ඔවුන්ට මඟ පෙන්වීම සඳහා ලබා දෙන පිළිතුරු වල සාරාංශයක් පමණි. ඒ ශිෂ්‍යයා විසින් පිළිතුරු ලබා දී ඇති ආකාරය අනුව ඔබගේ දැනුමද භාවිතා කර ලකුණු ලබා දීම ඔබගේ යුතුයකමකි. නැත්නම් ඔබගේ වගේ මොකද සාමාන්‍ය ස්කීම් එකේ තියෙනවා print කරලා. හරි නේද? මේකත් ඕපන් කරලා තියෙන අපිට නේ. මේ වචන මේ පදමාලාව මේ වෙන්නම ඕනේ. මේ අදහස අපට වෙන විදිහට කියන්න පුළුවන් නම් ඒත් ලකුණු දෙකම ලැබෙනවා. දැන් අපි කටපාඩම් කරන්න එපා කියලා මම කියන්නේ. මගේ දරුවෝ කටපාඩම් කරන්නේ නැහැ. මම කියන්නේ මේක මේ විදිහටම කටපාඩම් කරන්න එපා. මම සාමාන්‍යයෙන් මගේ ළමයිට මම දෙන අවවාදයේ මාකින් ස්කීම් කියවන්න එපා. කියවුවොත් ලඩක්. ළමයා හිතනවා මාකින් ස්කීම් එක තමයි රත්තරන් උත්තරේ. එතන රත්තරන් නැහැ. රිදිත් නැහැ සමහරට. ඇයි? කොන්ට්‍රෝල් චීෆ්ම කියනවා මේක සර්ව සම්පූර්ණ පිළිතුරු පත්‍රයක් නොවේ. ඒ ශිෂ්‍යයා ඉදිරිපත් කරන පිළිතුරු වල සාර්ථක බව මත ඔබේ දැනුම සහ පළපුරුද්ද පාවිච්චි කරලා ලකුණු දෙන්න කියලා. ඉතින් ඇයි මේකට අපි නැහින්නේ? මේක රත්තරන් නැහැ. තේරුණාද? ඒ නිසා අනිවාර්යයෙන්ම ඔබට පුළුවන්කම ලැබෙන්න ඕනේ මේ උත්තරේ මෙතන තරම් වෙනස් ආකාරයෙන් ක්‍රියේට් කරන්න. හැබැයි මේ හරය මේකේ තියෙන හරයක් මේ ක්‍රීම් එක ඇතුළත් වෙන්න ඕනේ. මේකේ තියෙන හරය මූලික හරය අපේ උත්තර රටාවෙත් ඇතුළත් වෙන්නට ඕනේ. පුළුවන් නේද එහෙම ලියන්න? නිකන් හිතන්න බලන්න. ව්‍යාපාරිකයින් අතර ව්‍යවසායකින් ලෙස පිළිගත හැකි අය ඇත්තේ ඉතා ස්වල්ප දෙනෙකු පමණි. එසේනම් සාමාන්‍ය ව්‍යාපාරිකයෙකුට වඩා ව්‍යවසායකයෙක් තුළ කෙබඳු සුවිශේෂත්වයක් ඔබ දකින්නේද සාකච්ඡා කරන්න. අපි වෙනස් විදිහකින් බලන්න මේක. දැන් මෙහෙම කියන්න පුළුවන්. ව්‍යාපාරිකයා සාමාන්‍යයෙන් ගතානුගතික චර්යාවන් අනුගමනය කරමින් කියන්නේ සම්ප්‍රදායික හැමදාම එකම ක්‍රමේ ගතානුගතික චර්යාවන් අනුගමනය කරමින් ව්‍යාපාරයක් තුල සිටගෙන ව්‍යාපාරයක් තුල
හිටගෙන පවතින ව්‍යාපාරයේ සාර්ථකව ක්‍රියාත්මක කරන්න වෙහෙසෙන නමුදු ව්‍යවසායකයා හොඳ දැක්මක් ඇතිව නිර්මාණශීලී බවකින් යුතුව අධිෂ්ඨානශීලීව අධිෂ්ඨානශීලී ලෙස නව භාණ්ඩ හා සේවා හඳුන්වා දෙනවා. කොහොමද? අවදානම් කළමනාකරණය කරමින් අවස්ථා හඳුනා ගනිමින් ඒ අදහස ලියන්න පුළුවන්. එහෙම නැත්නම් ලියන්න පුළුවන් ව්‍යවසායකයා අවස්ථා හඳුනාගෙන අවදානම් කළමනාකරණය කරමින් නවෝත්පාදනයේ යෙදෙනවා. ඒ නිසා ව්‍යවසායකයා ව්‍යාපාරය තුල රැඳෙන්නේ නැහැ. ව්‍යාපාරයේ මත පිහිටා ක්‍රියාත්මක කරනවා. ඒ අදහස ලියවල ලකුණු ලැබෙනවා. තේරෙනවද? තමන්ට තේරෙනවද? දැන් ඔබට මම කියව ඔබ ධනාත්මක වෙන්න ඕන. පොසිටිව් යෝස එක හරි. අපිටත් පුළුවන් සර් කෙනෙක් හරි. අපිට දැන් තවක් ක්‍රමයකට ලියන්න පුළුවන් ඔබ. තව ක්‍රම දෙකකට ලියන්න පුළුවන්. එහෙනම් ඔබ ජයග්‍රහයි. ඔබ සාර්ථකයි. ඔබ පාඩම් කරා වෙනවා. ඔබ විෂය ඒකකේ තේරුම් ගත්තා වෙනවා. පැහැදිලිනේ? right. ඊළඟට අපි යමු. මේක 2011 ප්‍රශ්න පත්‍රයේ තුලම ආපු ප්‍රශ්නයක්. තුන්වන ප්‍රශ්නේ රෝම ඉලක්කම් 1 වශයෙන්. ව්‍යවසායකයා ව්‍යාපාරයේ තුල නොව ව්‍යාපාරයේ මත අරගෙන සම්බන්ධයි. ව්‍යවසායකයා ව්‍යාපාරයේ තුල නොව ව්‍යාපාරයේ මත and entrepreneur should work on the business not in it තේරුණාද? and entrepreneur should work on the business not in it. ව්‍යාපාරයේ මත කටයුතු කළ යුතුයි. මේ ප්‍රකාශයෙන් ගම්ම වෙන අදහස සාකච්ඡා කරන්න. අර ප්‍රශ්නෙම ළඟියන ප්‍රශ්නයක් නේද? ඔව්. මොකද මේ ළඟියන ප්‍රශ්න දෙකක් දුන්නේ. මේකට හේතුව මේකයි දරුවනේ. ඔය කාලේ තුනනේ ඕල් පේපර් එකේ නිව් පේපර් දෙකම. මේක ඕල් පේපර් එකේ ප්‍රශ්නේ මේ. ඉතින් මම ගත්තා නිව් පේපර් එකේ. නව ප්‍රශ්න පත්‍රයේ පැරණි එකේ දෙකේම. ඒතර නිකන් ළඟින් සමාන ප්‍රශ්න තමයි දෙක දාන්නේ. දෝල් නෙමෙයි. ව්‍යවසායකයා ව්‍යාපාරයේ අභ්‍යන්තරයේ පමණක් නොව ව්‍යාපාරයේ බාහිර ලෝකයේ දකින්න කෙනෙක්. ඒක හරි නේද? ව්‍යවසායකයා ව්‍යාපාරයේ අභ්‍යන්තරයේ පරිසරයේ අභ්‍යන්තරයේ පමණක් දකින්න කෙනෙක් නෙවෙයි. ව්‍යාපාර ලෝකේ බාහිර ලෝකයක් දකින්න කෙනෙක්. ඔහුට නිශ්චිත රාමුවක් නැහැ. අන්න හොඳ අදහස ගන්න. තේරෙනවද? ඔහුට නිශ්චිත රාමුවක් නැහැ. හරි වැදගත් ඒක. ව්‍යවසායකයා යම් සීමාවන්ට යම් ඉමවල් තුල කොටු වෙන්නේ නැහැ. එයා කොටු කරන්න බෑ. එයා තනිකර නිදහස් භූමිකාවක ඉන්නේ. එයාට සිතුණු විදියට එයාගේ ගමන් මඟ වෙනස් කරන්න පුළුවන්. එයාට ගමනාන්තයක් වෙත ඕනනම් එකම මාර්ගය යන්න පුළුවන්. ඒ නිදහස තියෙනවා. ඕනනම් යම් ගමනාන්තරයට මාර්ග දෙකක් පාවිච්චි කරන්න පුළුවන්. ගමනාන්තෙන් භාගයක් අපි අධිවේගී මාර්ගයේ ගමන් කරනවා. ඊතුරු භාගය අධිවේගී මාර්ගෙන් පිට වෙලා සාමාන්‍ය මාර්ගය යනවා. ඕනනම් යාට මාර්ග තුනක් පාවිච්චි කරන්න පුළුවන්. තේරෙනවද? ඒ වගේ එයාට රාමුවක් නැහැ. තේරෙනවද? ඔහුට පුළුල් අවකාශයක් ඇත. එයාගේ වපසරිය එයාට සක්‍රිය වෙන්න පුළුවන්. එයාට ස්පර්ශ කරන්න පුළුවන් ප්‍රදේශයක් අපර මෙච්චරක් කියලා සීමාව පෙන්වන්න බෑ. ඒක අවකාශය කියන්නේ ස්පේස් එකක්. තේරෙනවද? එයාට තමන්ගේ රට විතරක් නෙවෙයි මුළු ලෝකේ සීළු රටවල් එකතු කරලා ගත්තම හැදෙන සමස්ත වෙළඳ පොළටත් එයාට ක්‍රියාත්මක වෙන්න පුළුවන්. ඒකයි කියන්නේ සීමාවක් නැහැ. තේරුණාද? අවකාශයක් ඇත. ඔහුට ව්‍යාපාරයේ අභ්‍යන්තරයේ ඇති ශක්තියින් හා දුර්වලතා මෙන්ම එයාට ව්‍යාපාරය ඇතුලේ තියෙන ශක්තියින් සහ දුර්වලතා තියෙනවනේ. දක්ෂ සේවකයෝ ඉන්නවා ශක්තිය. කැපවීමෙන් වැඩ කරනවා ශක්තිය. තේරුණාද? ඕනතරම් සම්පත් තියෙනවා ශක්තිය. ඒ වගේම දුර්වලතාවක් තියෙනවා. දක්ෂ සේවකයෝ ඉන්නවා කැපවීමෙන් වැඩ කරනවා. හැබැයි හොරගම් කරනවා. අන්න දුර්වලතාවය. එහෙම නැත්නම් දක්ෂ සේවකයෝ ඉන්නවා කැපවීමෙන් වැඩ කරන්නේ අන්න දුර්වලතාවයක්. ඒක සම්පත් විශාල ප්‍රමාණයක් සම්පත් තියෙනවා. විශාල ප්‍රමාණයක් සම්පත් තියෙන හැබැයි සම්පත් යල්පන ගිහිල්ලා අන්න දුර්වලතාවය. ඒ වගේ අභ්‍යන්තරයේ ඇති ශක්තියින් සහ දුර්වලතා මෙන්ම බාහිරව ඇති අවස්ථා සහ තර්ජන පිළිබඳව අවබෝධයක් තියෙනවා. බාහිර පරිසරයෙන් එන්නේ මොනවද? අවස්ථා සහ තර්ජන. අවස්ථා කියන්නේ නව ව්‍යාපාර වලට ප්‍රවේශ විය හැකි තත්වයන් අවස්ථා. හරිද? තර්ජන කියන්නේ බාහිර පාර්ශ්වයන්ගෙන් ව්‍යාපාරයේ ගමන් මඟ අඩපණ කරන්න ඇතිවන ක්‍රියාමාර්ග. තේරුණාද? මෙන්න මේක අභ්‍යන්තර පරිසරයේ ශක්තියින් සහ දුර්වලතා මෙන්ම බාහිර පරිසරයේ ඇති තර්ජන අවස්ථා පිළිබඳව එයාට අනිවාර්යයෙන්ම අවබෝධයක් තියෙන්න ඕනේ. ඒ වගේම ඔහුට නිශ්චිත රාමුවක් නැහැ. තේරුණ නිසා ව්‍යවසායකයා අභ්‍යන්තර පමණක් නොවේ ව්‍යාපාරයේ බාහිර ලෝකයේ හොඳින් දකින්නට ඕන.
මේකත් මේ තියෙනවා. ප්‍රමාණවත් පිළිතුරකට ලකුණු 4යි. මේක කෙලින්ම තනි ප්‍රශ්නයක් නේ රෝමිලක එකක්නේ. ලකුණු 4ම දුන්නා. ප්‍රමාණවත් පිළිතුරක් නම් මේ වගේ අදහසක් අන්තර්ගත ලකුණු 4යි. නොමැති නම් ප්‍රමාණවත් පරිදි ලකුණු ලබා දෙන්න කියලා තියෙනවා. ඉතින් ගුරුවරයා තමයි තීරණය කරන්නේ. මේකෙදි මම කියනවා මේක ඕපන් ආන්සරින් පැටර්න් එකේ ප්‍රශ්නයක් නේ. විවෘතව පිළිතුරු ලිවීමට හැකියාව තියෙන ප්‍රශ්නයක් සිසුන්ට. මේ වචනම සියල්ලම පාවිච්චි නොකර මේ අදහස මීටත් වඩා පහසුවෙන් මේ අදහස සමහරට ඕගොල්ලෝ එකපාරට තේරෙන්නේ නැහැ. මේ අදහස මීටත් වඩා පහසුවෙන් ඇහෙනකොටම දකින්නකොටම තේරුම් යන විදියට ප්‍රත්‍යක්ෂ වෙන විදියට ඔබට ලියන්න පුළුවන්. උදාහරණයක් වශයෙන් ව්‍යවසායක ව්‍යාපාරය තුල නොව ව්‍යාපාරය මත කටයුතු කළ යුතුයි. ඒ කියන්නේ මොකද්ද? ඒ කියන්නේ ව්‍යවසායකෙක් ව්‍යාපාර ලෝකයේ තුල පවතින නිශ්චිත ව්‍යාපාර කටයුත්තකට පමණක් සීමා වෙන්න බෑ. කොටු නොවි. අන්න මේ රාමකෝත අතර අපි කියනවා. හරිද? මේ වචන පාවිච්චි නොකර ව්‍යවසායකයා පවතින ව්‍යාපාර ලෝකයේ තුල පවතින එක් ව්‍යාපාර කටයුත්තකට කොටු නොවි සීමා නොවි අභ්‍යන්තරයෙන්ම බාහිර ව්‍යාපාර පරිසරය පිළිබඳ මනා දැක්මක් ඇතුව අභ්‍යන්තර පරිසරයේ ශක්තියින් සහ දුර්වලතා හඳුනා ගැනීමෙන් බාහිර පරිසරයේ අවස්ථා සහ තර්ජන හඳුනා ගැනීමෙන් විචක්ෂණශීලී ලෙස නවෝත්පාදනය දීමට ක්‍රියාත්මක වෙන්න ඕනේ. එහෙම අදහස ලිව්වොත් හරි. තමන්ට තව ඕන මම තව ක්‍රමයකට කියන්න පුළුවන්. ඔබට කියන්න පුළුවන් තව විදි කීපෙකට විතර. හැබැයි මේ හරය කියෙන්න ඕනේ. මේක හරය තමයි ක්‍රීම් එක තමයි ව්‍යවසායකයා ව්‍යාපාරිකවගේ පවතින නිශ්චිත එක ව්‍යාපාරයක එල්බගෙන ඉන්නේ නැහැ. එයා වහා වෙනස් වෙනවා. එයා වහා නම්‍යශීලී තීරණ ගන්නවා. සමහරට අද නවෝත්පාදනයක් බිහි කර සමහර හෙට වෙනකොට එක දවසෙන් යල්පැන ගියොත් මොකද කරන්නේ? එයා ඒක අපරාධ කියලා අපි නම් ඒක බදා ගන්නවානේ. ඒක බදා ගන්න යන්නේ නැහැ. අද හඳුන්වලා දුන්නේ හෙට එක යල්පැන ගියා නම් එයා අනිද්ද වෙනකොට මොකද වෙන්නේ? තව අලුත් භාණ්ඩයක් මාකට් එකට ගේන්න බලනවා. එහෙනම් එයා ව්‍යාපාරේ මත ඉඳන් තමයි ක්‍රියාත්මක වෙන්නේ. පැහැදිලිනේ? රයිට්. අපි ඊළඟ ප්‍රශ්නේ බලමු. මේක 2011 විභාග ප්‍රශ්නයමයි. මම හිතන්නේ පැරණි ප්‍රශ්න පැරණි පේපර් එකේ තුන්වෙනි ප්‍රශ්නේ රෝම ඉලක්කම් 2. අර එකනේ තුන්වෙනි ප්‍රශ්නේ රෝම ඉලක්කම් 2. පහත සඳහන් වන්නේ ව්‍යවසායකයන් තුල පවත්නා පෞරුෂත්ව ගති ලක්ෂණ කීපයකි. පහත සඳහන් වන්නේ ව්‍යවසායකයන් තුල පවත්නා පෞරුෂත්ව ගති ලක්ෂණ කීපයක්. පෞරුෂත්ව කියන්නේ අර ව්‍යවසායකයන්ගේ ගුණාංගම තමයි, නිපුණතාවම තමයි. ඒ නිපුණතා ගුණාංග තියෙනවා කියන්නේ යාට හොඳ පෞරුෂයක් ලැබෙනවනේ, හොඳ පර්සනැලිටි එකක් ලැබෙනවා. ඒ වගේ මෙන්න මේ ව්‍යවසායකත්ව ගුණාංග යම් කෙනෙක්ගේ මනසට ගතට බද්ධ වෙලා තියෙනවා නම් ඒ පුද්ගලයා නැත්නම් ඒ ව්‍යවසායකයා ඉහළ පෞරුෂත්වයක් තියෙන පුද්ගලෙක්. ඒ නිසාම තමයි මේකට පෞරුෂත්ව ගති ලක්ෂණ කියන්නේ ඒකයි. ව්‍යවසායකත්වයේ කියන පෞරුෂත්වයේ අගය වැඩි වෙන ලක්ෂණ නිසා මේ. පැහැදිලිනේ? මේවා අතුරෙන් ඕනෑම හතරක් තෝරාගෙන ඒවායේ අර්ථය පැහැදිලි කරන්න. මේවා අතුරෙන් ඕනෑම හතරක් තෝරාගෙන ඒවා අර්ථය පැහැදිලි කරන්න. එතකොට වෙන බැද මෙතන තියෙන කරුණු 3 7ක් මේ 7න් 3ක් අයින් කරලා 4ක් ලියන්න පුළුවන්. හරි තෝරාගෙන ඒවා අර්ථය පැහැදිලි කරමු. ඉතාලම කෙටියෙන් පැහැදිලි කරාම ඇති. තේරුණානේ? මෙම කරුණු අතුරින් ඕනෑම කරුණු හතරක් තෝරාගෙන මේ තෝරාගෙන අර්ථය පැහැදිලි කර ඇතනම් එක් කරුණකට ලකුණු එක බැගින් ලකුණු 4ම ලැබෙනවා. මේ ඉතින් කියලා නැහැ. එහෙම නැත්තම් සාමාන්‍යයෙන් ඒ මාකින් ස්කීම් එකකින් සඳහන් නොකළ වුණත් කන්ට්‍රෝල් චීෆ් ආරම්භක උපදේශන රැස්වීමේදී සාකච්ඡාවේදී වාචිකෝපෙන් ආයාචන නොකළා වුණත් සාමාන්‍යයෙන් පරීක්ෂකවරු උසාවරිය සාමාන්‍ය මේකෙදී පැහැදිලිවම ලකුණු පිළිතුරු ලියන ස්වභාවයේ ධාරිතාවය අනුව ලකුණු 4 3ද 2ද කියලා බෙදලා දෙනවා. පැහැදිලිනේ? එකක් අභිලාෂය ඇම්බිෂන්. මොකද මේ අභිලාෂය කියන්නේ? ඉලක්කගත වීම කියන එක. කිසියම් ව්‍යවසායකෙක් තමන්ට ළඟා කරගත හැකි ඉලක්කයක් හෝ ඉලක්ක මත ක්‍රියාත්මක වෙන්න ඕනේ. ඒක තමයි අභිලාෂය කියන්නේ. එහෙනම් ඉලක්ක හඳුනාගත්තොත් ඉලක්ක තීරණය කළොත් ඒ ඉලක්ක ළඟා කර ගැනීමේ ඕනෑකමක් නැත්නම් අභිලාෂයක් ඇති වෙනවා. එහෙම වුණොත් තමයි සාර්ථක වෙන්නේ. දැන් ඔබ හිතනවා මට A level
කොහොම හරි පාස් වුණාම ඇති. ඉතින් ඔබ මානසිකව තියෙනවා. ඒක අභිලාෂයක් නෙවෙයි නිතර. ඒක වටිනා කියන අභිලාෂයක් නෙවෙයි. ඔබ යාළුත් එක්ක කතා වෙනවා. මට එලවල් ඉතින් යන්තම් සන්තම් පාස් වුණත් ඇති. යන්තම් සන්තම් පාස් වුණත් ඇති. එතනත් අභිලාෂයක් නැහැ. ඔබ කියනවා මෙහෙම මම නම් කොහොම හරි 3S ගන්නවමයි. අරන් හොඳ ඉසිට ස්කෝර් එකක් ගන්නවමයි. මං ජයවර්ධනපුර කැම්පස් එකට යනවමයි. අන්න අභිලාෂයක්. අන්න අභිලාෂයක්. තේරෙනවද? එහෙනම් මේකේ මං කිව්වේ එකයි මේ අනාගත ව්‍යවසායක ඉලක්ක තීරණය කර ඒ ඉලක්ක වලට කෙසේ හෝ ගමන් කළ යුතුයි කියන මානසික තල්ලුව. තේරෙනවද? මානසික අභිමානය තමයි අභිලාෂය කියන්නේ. ස්වාධීන බව. මතකනේ? ඉන්ඩිපෙන්ඩන්ට්. මේක දැන් මේක උත්තර ලියද්දී ඔයගොල්ලෝ අංක දාන්න. එහෙම නැත්නම් අංකලිම අංකුර ලියන්න. A ලිව්වා. B ලිව්වා. CD ෂුවර් නැහැ නම් E දාන්න ලිව්වා. එහෙම ලිව්වොත් කමන්නේ. තේරෙනවද? මේ වගේ. ඒක ලියන්න නැති පෙන්වන්න එපා. ඕන්නම් පළවෙනි ක්‍රමය ලියනවා මෙහෙම. පළවෙනි ක්‍රමය. පළමු ක්‍රමය. මේ දෙවන ක්‍රමය. හරිනේ. ඔය දෙවන ක්‍රමය. පළවෙනි ක්‍රමයේදී ඔයගොල්ලෝ ලියනවා අපි හිතමු අභිලාෂය කියලා. අභිලාෂය පැහැදිලි කරා. එක දෙවෙනි ක්‍රම අපි හිතමු ස්වාධීන බව තෝරගත්ත කියලා. ස්වාධීන බව පොයින්ට් එක ලියුවා. කෙටියෙන් පැහැදිලි කරා. එහෙම ලියන්න පුළුවන්. එහෙම නැත්නම් ඔබ කෙලින්ම දැන් තිබුණේ මුලින්ම A නේ. ඔව් A නේ තිබුණේ. ඔව්. එතකොට එහෙනම් ඔබ ලියනවා A. අභිලාෂය කියන වචනේ පාවිච්චි කරන්න ඕනේ. ඒතකොට අභිලාෂය කියන වචනේ ලියන තප්පර ගන්නත් ඔබට ඉතුරු. එහෙම තප්පර එකතු වෙලා විනාඩි එකතු වෙනවා. විනාඩි එකතු වෙලා තමයි පැය කාලක් පැය භාගයක් වගේ අපිට ඉතුරු වෙන්නේ. ඒ ඉතුරු වෙච්ච කාලේ මොන තරම් දේවල් කරන්න පුළුවන්ද? නැවත අපිට රීරීඩ් එකක් කරන්න පුළුවන්. නැවත කියවලා බලන්න. කියවල සමහර වචන වල අපෙන් අකුරක් නැහැ. අපි ව්‍යවසායකත්වයේ කියන එකේ යයන නැහැ. නැතල්තයන නැහැ. අපි ටක් ගාලා හදනවා. ඒ වෙනත කරුණු හතරක්ම අපි තුනයි ලියලා තියෙන එකක් අමතක වෙලා දන්නවා. අමතක වුණා. එහෙනම් ඒකත් සම්පූර්ණ කරනවා. අංක දාන්න අමතක වුණා. අංක ටික දානවා. ඒ පිළිවෙල තේරෙනවා. ඒ උත්තර පත්‍රයේ තවත් අංග සම්පූර්ණ 100%ක්ම නිවැරදි පිළිතුරු බවටපත් කරන්නේ විනාඩි ගාන ඇති. ඒ නිසා කාලිතුරු කරගන්න පුළුවන් මේකෙදි අභිලාෂ ලියන්න ඕනේ නැහැ. හරිනේ. ඒ කියන්නේ අභිලාෂනේ විස්තර කරා. ඊට පස්සේ D. මම හිතන්නේ මට තුන ආත්ම විශ්වාසනේ. ආත්ම විශ්වාසන යන D කියලා දැම්ම විස්තර කරා. ඔය ක්‍රමෙත් හරි. ඕනනම් තුන්වෙනි ක්‍රමයකුත් පෙන්වන්න පුළුවන්. ඒත් හරි. මම පෙන්වන්නේ නිතරම කටපාඩම් කරන්න එපා. එකම ක්‍රමයකට එකම තැනක එකම ක්‍රමයක උට ගුණ වෙන්න එපා. එක තැන දර චක්කෙක් නැත්නම් හරකෙක් කවයකින් ගැට ගහලා අලෝංගෝක් ලිය හිටවල එතන ගැට ගන්න. ඉතින් හරක එකම තැන කරකැවෙනවා. එතන විතර යාට ආහාර බුදින්න පුළුවන්. තේරෙනවද? මම කියන්නේ එතන එහෙම වෙන්න එපා. ඔබට ලියන්න පුළුවන් කෙනෙක් මේ එක අභිලාෂය. හරිද? අභිලාෂය කියලා ලියලා මේක මේ විස්තර කරන අමතරව කරුණු ලියන්න පුළුවන්. කරුණු දාන්න පුළුවන් මේකට. ඒත් හරි. දෙක අපි තුමු ආත්ම විශ්වාසය කියලා නැත්නම් ස්වාධීන බව කියනකො ස්වාධීන බව කියලා ලිව්වා. හරිද? කරුණු වශයෙන් දානවා. ඉස්සර ලියන මේ ක්‍රම දෙක තුනම හරි වඩා හොඳ මේ ක්‍රම දෙක. පැහැදිලිනේ? එතකොට ස්වාධීන බව. ඒක තෝරගත්තු ලියන මොකද්ද? කොහොමද ලියන්නේ? ස්වාධීන බව කියන්නේ මොකද්ද? ස්වාධීන බව කියන්නේ ව්‍යවසායකය අන් අයගේ අදහස් කරු කරනවා. දැන් එයා ව්‍යවසායකට උපදෙස් දෙනවනේ. උපදේශකවරු දෙනවා. පවුලේ සමාජික බිරිඳ දරුවෝ දෙනවා. අම්මා තාත්තා ඕදන් දෙනවා. මිත්‍රෝ උපදෙස් දෙනවා. එහෙමනේ. ඒ වගේ අන් අයගේ අදහස් හා යෝජනා වලට ගරු කරනවා. ඒවා කියනකොට මට ඔක කියන්න ඕනේ නැහැ. මම දන්නවා යන්නකොට මම තනියම යනවා. මට කවුරුත් උපදේශක ඕනේ නැහැ කියලා බොහොම සැරින් කියනවනේ සමහර අය. එහෙම නෙවෙයි මේ කියන්නේ. ඒක සාවධාන හුම්කම් දෙනවා. ඔළුවත් වනනවා. පිළිගන්න පුළුවන් බවුත් පෙන්눔 කරනවා. පිළිගන්න බවුත් පෙන්눔 කරනවා. තේරෙනවද? ඒව ගරු කරනවා. ගරු කළාට ඒ මත රැඳෙන්නේ නැහැ. ඒ මත නතර වෙන්නේ නැහැ. එක තැන නතර වෙන්නේ නැහැ. තේරෙනවද? තමන්ගේ අභිමතයේ පරිදි තමන්ගේම ගමන් මාවතක් ඔස්සේ නිවැරදි දැක්මක් ඇතුව
තමන් ක්‍රියාත්මක කරනවා. ඒක තමයි ස්වාධීන භෝගය. අන් අයගේ අදහස් හා යෝජනාවලට ගරු කළද ඒ මතම නොරදී තම අභිමතය පරිදි තමන්ගේ ගමන් මාර්ගයක ගමන් කිරීම තමයි ස්වාධීන භෝගය. තාම කෙටියෙන් වගේ ලියුම ඇති. තුන්වෙනි එක තෝරගත්තොත් ධෛර්ය සම්පන්න බව. පැෂනේට් කියන එක. ධෛර්ය සම්පන්න කියන කැපවීමම තමයි මේ වෙනත් විදිහකට කියන ධෛර්ය සම්පන්න භෝගය. කැපවීම කියන එකම තමයි වෙනත් භාෂා ශෛලියකින් කියන්නේ ධෛර්ය සම්පන්න බව. ඒ කියන්නේ තමන් ව්‍යාපාර කාර්යයක් ව්‍යවසාය කාර්යයක් ඉටු කිරීම තුළින් යම් යම් අනාගතයේදී ලබා ගන්න අපේක්ෂිත ළඟා කරගන්න අපේක්ෂිත ඉලක්ක කීපයක් තියෙනවා. අන්නේ ඉලක්ක වෙත ඉලක්ක ළඟා කරගන්නා තෙක් ඉලක්ක අපේ අතර ගන්නා තෙක් අපි පෞද්ගලිකත්වය පව කැප කරලා වේස මහන්සිලා උනන්දුවෙන් වැඩ කිරීම හැකියාව තමයි ධෛර්ය සම්පන්න බව. ඒ වගේ තාම කටින් එක මෙරිකලා කියන්න පුළුවන්. තව එකක් තෝරගත්තොත් ආත්ම විශ්වාසය. මතකයිනේ ඒ කියන්නේ ඊට අසීරු ඉලක්ක හමුවේ වුණත් ඒ වගේම දැඩි බාධා හමුවේ වුණත් ඒවාට මුහුණ දෙමින් තමන්ගේ අභිලාෂයන් සපුරාගත හැකිය කියන පූර්ව විශ්වාසය. නැත්නම් ඉලක්ක සාර්ථක කරගත හැකි බවට ඇති පූර්ව විශ්වාසයකොත් ඒ ඇති. ඒතර වචන 5යි 6යි කිවෙන්නේ. තේරෙනවද? ඉලක්ක සාර්ථක කරගත හැකි බවට ඇති පූර්ව විශ්වාසය. ඒක තමයි ආත්ම විශ්වාසය. දැක්මක් සහිත භවිෂනරි. ඒ කියන්නේ යමක් කෙසේ සාර්ථක ලෙස නැත්නම් කාර්යක්ෂම ලෙස නැත්නම් නිවැරදි ලෙස ඉටු කරන්නේ දැයි Tamanට මතයක් තියෙනවා. ඒක තමයි දැක්මක් කියන්නේ. සුභවාදී බව. ඒ කියන්නේ මොකද්ද? ඍණාත්මක චින්තනයෙන් බැහැරව නැත්නම් මතුවන ගැටලු හා තත්වයන් කෙරෙහි ධනාත්මක ඇසින් බැලීමට ඇති හැකියාව. ධනාත්මකව ඇසීමට දැකීමට ඇති හැකියාව තමයි මේක අදහස් කරන්නේ. ඒ වගේ ඊටාම ගැටින් ලියන්න. ඊළඟට පුද්ගල අභිමුඛ බව. people oriented. මේ කියන්නේ ව්‍යවසායක නිතර පුද්ගල අභිමුඛයි. ඒ කියන්නේ ව්‍යවසායක දන්නව නවෝත්පාදනයක් ගෙනියන්නේ කාටද? එලිෆන්ට්ලටද? අලින්ටද? මංකිලටද? වඳුරන්ටද නෑනේ කාටද? ගනුදෙනු කරන මිනිස්සුන්ට. තේරුණාද? මිනිස්සුන්ට පුද්ගලයන්ට පාරිභෝගිකයන් පුද්ගල වෙනම් අනිවාර්යෙන් ඉලක්ක පාරිභෝගිකයන්ගේ වුමනා 100%ක්ම තෘප්තිමත් කරන්න පුළුවන් වන විදියට හැම විටම ව්‍යවසායකයෙක් ඉටු කරන සෑම කාර්යයක්ම සැලසුම් කරන්නට ඕන. අන්න ඒ වගේ ඉතාම කෙටින් 4ක් ලියුව තමයි එන්නේ මෙම කරුණු අතරින් ඕනෑම කරුණු අතරක් තෝරාගෙන අර්ථය පැහැදිලි කරාම ලකුණු 4යි. එහෙම නැත්නම් ලකුණු 1යි. පැහැදිලිනේ? අපි ඊළඟ ප්‍රශ්නට යමු. 2012 විභාග ප්‍රශ්න පත්‍රය තුල ලැබිච්ච ප්‍රශ්නයක්. පළවෙනි ප්‍රශ්නේ රෝම ඉලක්කම් 1. රටක ආර්ථික යාන්ත්‍රණය ක්‍රියාත්මක කිරීමට අවශ්‍ය ඉන්ධනය වනුයේ ව්‍යවසායකත්වයයි. මෙම ප්‍රකාශය පිළිබඳ ඔබගේ අදහස් දක්වන්න. රටක ආර්ථික යාන්ත්‍රණය ක්‍රියාත්මක කිරීමට අවශ්‍ය ඉන්ධනය වනුයේ ව්‍යවසායකත්වයයි. උපමා ශෛලී ප්‍රශ්නකට ආවා. උපමාවක් ඇතුළත් කරපු උපමාවක් කවපු ප්‍රශ්නයක් මේ. මෙම ප්‍රකාශය පිළිබඳ ඔබගේ අදහස් දක්වන්න. දැන් මේ ප්‍රශ්නේ දකින්න හැම මොහොතක මට පොඩි හිනාවක් යන දරුවනි. මොකද මේ අවුරුද්දේ මම කරා ප්‍රශ්නයක් රටක සංවර්ධනය යනු නෞකාවක් නම් රටක සංවර්ධනය යනු නෞකාවක් නම් ඒ නෞකාව පැද යන කපිතාන්වරයා ව්‍යවසායකත්වයේ කියලා. මේ අදහසමනේ. මේටම පැරලල් ප්‍රශ්නයන්නේ. ඉතින් ඒ අවුරුදු ළමා ගොඩාක් සතුටු වුණා. පේපර් ඉල්ල මට ගොඩක් ටෙලිෆෝන් කෝල්ස් ආවා. විභාගික ශාලාවේ එළියට ආපු ගමන් මේ ගැන මතක් කරා. මේ මතක එකක් වගේ දහස් ගණක් තියෙනවා. එතකොට මේක මොකද කියන්නේ? රටක ජාතික නිෂ්පාදනයේ මූර්ත වශයෙන් ඉහළ යන විට ආර්ථික යාන්ත්‍රණය සාර්ථක වන අතර ඒ සඳහා රටක තිබෙන සම්පත් ප්‍රයෝජනටගෙන භාණ්ඩ හා සේවා නිර්මාණය කිරීමට මුල් වන පුද්ගලයා වන්නේ ව්‍යවසායකයයි. දැන් ඔබ දන්නවා රටේ ආර්ථික සංවර්ධනය කියන්නේ මොකද්ද? ආර්ථික වර්ධනය ආර්ථික වර්ධනය ඉකොනොමික් ග්‍රෝත් කියන්නේ මොකද්ද? ජාතික නිෂ්පාදනයේ මූර්ත වශයෙන් ඉහළ යාම. ජාතික නිෂ්පාදනය කියන්නේ මොකද්ද? රටේ ජීවත් වන සමස්ත ජනගහනය නිපදවල මුළු නිමවුම් වල එකතුව. ඒක මූර්ත වශයෙන් එනම් ඒකක වශයෙන්. මේ කියන්නේ මිල ඉහළ ගිහිල්ලා රුපියල් වශයෙන් නෙවෙයි. භෞතික වශයෙන් ඒකක වශයෙන් වැඩි වෙනවා. ඒක තමයි ආර්ථික වර්ධනය කියන්නේ.
ඒකත් එක්කම මිනිස්සු හොඳ භාණ්ඩ හා සේවා ප්‍රමාණවත් ලෙස පරිභෝජනය කරලා ජීවන තත්ත්ව ඉහළදාගත්තොත් ආර්ථික සංවර්ධනය. ආර්ථික වර්ධනයේටම ජීවන තත්ත්වයේ ඉහළ යාම එකතු වුණාම කියන ආර්ථික සංවර්ධනය. එන ආර්ථික සංවර්ධනයේ තරුණ අවධියේ තමයි ආර්ථික වර්ධනය කියන්නේ. ඒ ආර්ථික වර්ධනය කියන තරුණයා වැඩි වියටපත් වුණාම තමයි ආර්ථික සංවර්ධනය එන්නේ. එහෙනම් රටක ජාතික නිෂ්පාදනය මූර්ත වශයෙන් ඉහළ යන විට මොකද ආර්ථික සංවර්ධනය? විට ආර්ථික යාන්ත්‍රණය සාර්ථක වන අතර. ඒ කියන්නේ මොකද මේ නුකිය කියන ආර්ථික සංවර්ධනයේ පැතිරෙනවා කියන්නේ. ඒ සඳහා රටේ තියෙන සම්පත් ප්‍රයෝජනයටගෙන භාණ්ඩ හා සේවා නිර්මාණය කිරීමට මුල් වන පුද්ගලයා වන්නේ ව්‍යවසායකයා. තේරෙනවද? එහෙනම් රටේ මිනිස්සු නිපදවන සමස්ත නිමෙවුම් ප්‍රමාණය වසරක් තුල රටේ ජීවත් වන සමස්ත පුද්ගලයෝ නිපදවන නිමෙවුම් ප්‍රමාණය තමයි ජාතික නිෂ්පාදනය කියන්නේ. ඒක ඉහළ යාම හොඳයි. ඒක ආර්ථික සංවර්ධනය, ආර්ථික වර්ධනය. තේරෙනවද? නමුත් ඒ සඳහා රටේ තියෙන සම්පත් නිකන් ජාතික නිෂ්පාදනය බිහි වෙන්නේ නැහැනේ. මිනිස්සුන්ට නිකන් කිසිවක් බිහි කරන්න බෑ. එහෙනම් ඒ සඳහා සම්පත් අවශ්‍යයි. එහෙනම් ඒ සඳහා රටක තිබෙන සම්පත් උපයෝජනය කරමින් ප්‍රයෝජන ගනිමින් භාවිතයට ගනිමින් භාණ්ඩ හා සේවා නිර්මාණය කිරීමට මුල් වී ක්‍රියා කරන පුද්ගලයා කවුද? ව්‍යවසායකයා. එහෙනම් රටේ ජාතික නිෂ්පාදනයේ ඉහළ යාම හොඳයි. ආර්ථික වර්ධනය සහ සංවර්ධනයට තල්ලු වෙනවා. ඒ සඳහා රට තුළ පවතින සම්පත්, සීමිත සම්පත් ඉතා ඵලදායී ලෙස භාවිතා කරමින් භාණ්ඩ හා සේවා නිපදවන්නට මුල් වෙන්නේ කවුද? ව්‍යවසායකයා. ව්‍යවසායකයා නොවේ නම් නිෂ්පාදනයක් නැහැ. නිෂ්පාදනයක් නැත්නම් ජාතික නිෂ්පාදනයකුත් නැහැ. ආර්ථික සංවර්ධනයකුත් නැහැ. ඒකයි මේක තේරෙනවද? එහෙනම් රටක ආර්ථික යාන්ත්‍රණය ක්‍රියාත්මක කිරීමට කියන්නේ වඩා හොඳ සංවර්ධිත රටක් කරා ආර්ථිකය මෙහෙවන්න අවශ්‍ය ඉන්ධනය තමයි ව්‍යවසායකයා. මොකද ඉන්ධන නැත්නම් යන්ත්‍රයක් ක්‍රියාත්මක කරන්න බෑ. ඉන්ධන නැත්නම් දුම්රියක් දහවණය කරවන්න බෑ. එකතන තියෙනවනේ. එහෙනම් රටක් එකතන තියන්නේ නැතුව වෙනස් වන වැඩි වෙන ජනගහනයට අවශ්‍ය තෘප්තිය ලබා දෙන්න. ඒගොල්ලෝ වුමන ඉෂ්ට කරන්න මොකද කරන්නේ? අලුත් භාණ්ඩ හා සේවා නිපදවන්න ඕන. රටේ පවතින සම්පත් සීමිත සම්පත් මැනවින් හඳුනාගෙන ඒ සම්පත් නාස්ති නොකර හොඳින් උපයෝජනය කරගනිමින් භාණ්ඩ හා සේවා බිහි කරන්න. කවුද ඒක කරන්නේ? ව්‍යවසායකයා. එහෙනම් ව්‍යවසායකයා නේද ආර්ථික සාන්ද්‍රණය ක්‍රියාත්මක කරන්න අවශ්‍ය ඉන්ධනය වෙන්නේ. නැත්නම් ආර්ථිකය කියන්නේ නැවක් නම් ඒ නැව පැදෙන කපිතාන් වෙන්නේ කවුද? ව්‍යවසායකයා. එහෙනම් නැවෙන් තමයි ජාතික නිෂ්පාදනය බිහි කරන්නේ. හරිද? ඒ ජාතික නිෂ්පාදනය බිහි කරන්න අවශ්‍ය සම්පත් හඳුනගෙන සම්පත් ඒකරාශී කරලා සම්පත් පරිහරණය කරලා භාණ්ඩ හා සේවා නිපදවා දෙන්නේ කවුද? ව්‍යවසායකයා. ඒ නිසා රටක ආර්ථික වර්ධනයට, ආර්ථික සංවර්ධනයට අවශ්‍ය දායකත්වය දෙන පයිලට් කෙනෙක් නැත්නම් නියමුවෙක් නැත්නම් කැප්ටන් කෙනෙක්, කපිතාන්වරයෙක් තමයි ව්‍යවසායකයා කියන්නේ. ඒ අදහස ලියුවොත් හරි. ව්‍යවසායකත්වයේ වැදගත්කම පැහැදිලි කරන සම්පූර්ණ පිළිතුරු ලකුණු 3යි. සාමාන්‍ය ලකුණු 3 දෙන අඩුයි, කලාතුරකින් අවස්ථා තියෙනවා. අදහසට ලකුණු 3යි. ඉතින් මම මේකෙදිත් කියනවා මේ උත්තරේට ලඟු වෙන්න එපා. මේ උත්තරේ ඔබේ එකම පිළිතුරු වශයෙන් දේවත් වෙලා සලකන්න එපා. එහෙම ඕනේ නැහැ. මේ පිළිතුර එකම මේ පිළිතුර නෙවෙයි. මේකට ඔබ දෙවියන්ට වගේ සලකන්න ඕනේ නැහැ. තේරුණාද? මේකත් කියනවා තව විදියක් තියෙනවා. මොකද්ද? රටක ජාතික නිෂ්පාදනයේ මූර්ත වශයෙන් ඉහළ ගොස් ජීවන ගුණාත්මක භාණ්ඩ හා සේවා පරිභෝජනයේ තුලින් ජීවන තත්ත්ව ඉහළ යාමෙන් ආර්ථික සංවර්ධනයක් ඇති කළ හැක. එම සංවර්ධන ක්‍රියාවලියේදී මිනිස්සුන්ගේ වුමනා ඉෂ්ට කරන්න අවශ්‍ය භාණ්ඩ හා සේවා නිෂ්පාදනයේ පසුපස ඉන්නේ කවුද? ව්‍යවසායකින් සමුදායක්. ඒ නිසයි මේ රටක ආර්ථික යාන්ත්‍රණය ක්‍රියාත්මක කරන අවශ්‍ය ඉන්ධනයේ ව්‍යවසායක වශයෙන් සලකන්නේ. ඒ අදහස ලියන්න පුළුවන්. එබැවින් තවත් පැත්තකින් කියන්න පුළුවන් රටක ජාතික නිෂ්පාදනයේ මූර්ත වශයෙන් වැඩි වී අවශ්‍ය මට්ටමට භාණ්ඩ හා සේවා පරිභෝජනය කිරීම තුළින් ජීවන තත්ත්වය ඉහළ යාමෙන් යහපත් ආර්ථික ක්‍රියාකාරීත්වයක් දැකිය හැකි අතර ඒ සඵල කර ගැනීමට අවශ්‍ය භාණ්ඩ හා සේවා නිර්මාණය කර දීමට ව්‍යවසායකයා ඍජුව දායක වන නිසා. ඒ අදහස් ලියුවොත් පැහැදිලිනේ. එතකොට සම්පූර්ණ උත්තරේට ලකුණු 3ක් ලැබුණා අපිට. ඔය අදහස් තියෙනවා. අපි යන්කෝ ඊළඟ එකටත්. මේකත් 2012 විභාග ප්‍රශ්නයක්මයි. 3 වෙනි ප්‍රශ්නේ රෝමි ලක්කායකේ අයන්න. ව්‍යවසායකයා ව්‍යවසායකත්වය
ව්‍යවසායකයා ව්‍යවසායකත්වය ව්‍යාපාර අතර පවත්නා සම්බන්ධතාවය කුමක්දයි පැහැදිලි කරන්න. සම්බන්ධතාවය. මේක අපූර්ව පිළිතුරක් තමයි මාර්කින් ස්කීම් එකේ දාලා තියෙන්නේ. එහෙම දැම්මුණාට හොඳට තේරුම් ගන්න මෙය මාර්කින් ස්කීම තුලින් ලංකාවේ පුරා විසුරුණු එවකට විභාගයට මුහුණ දීපු සියලු සිසු පරපුරෙන් අපේක්ෂා කරන එකම පිළිතුරද නොවේ. ඔබ එහෙම ෆ්‍රී වෙන්න, රිලැක්ස් වෙන්න, ෆ්‍රී වෙන්න. හම්මෝ මේකට මොන වගේ උත්තරයක් අපේක්ෂා කරයිද? එකම જાති උත්තරයද අපිට ඒකම ලියන්න පුළුවන් වේද? බැරි විදිහව හිතන්නවත් අවශ්‍ය නැහැ. ඔබට පුළුවන් ලියන්න. ඔබට පුළුවන් පොසිටිව් වෙන්න, ධනාත්මක වෙන්න ඔබට පුළුවන්. තේරුණාද? කොහොමද මේකෙදී සමහර ළමයි දැන් පස්සේ එන්නේ 2013 දී 14 ආවේ ඇගීම් වාර්තාව. 2012 විභාගයේ උත්තර පත්‍ර පරීක්ෂණ අවසන් වෙද්දී අවසන් දින දෙක තුලේදී ඒ කාලේ දෙන රෝස පාට අයදුම් පත්‍ර හැමෝටම අපි ලියන්න ඕනේ. අපි තුනේ රෝමිලක්කා එක යන්න ප්‍රශ්නේ බොහෝ සිසුන් තෝරාගෙන තිබුණද බොහෝ සිසුන් නිවැරදි අර්ථය තේරුම් නොගැනීම නිසා පිළිතුරු අසාර්ථකයි. නැත්නම් මේක බොහෝ සිසුන් තෝරාගත් අතරම බොහෝ සිසුන් සාර්ථක පිළිතුරු ලියා තිබුණේ. ඒ වගේ ඇගීම් වාර්තාවක් කියලා දෙන පැහැදිලිව මේකට හරියට තේරුම් ගන්න ප්‍රශ්න තේරුම් ගන්න නැහැ කියලා. ප්‍රශ්නේ තේරුම් නොගැනීම මත අවශ්‍ය පිළිතුර ගුණ වෙලා නැහැ. ඇගීම් වාර්තාව තියෙන්නේ එහෙමයි. දැන් මේකෙදි ඕගොල්ලෝ සමහර අය ලියන්නේ නැති අවුරුද්දේ ව්‍යවසායකය යනු නිර්වචනයක් කළා. ව්‍යවසායකත්වය යනු නිර්වචනයක් කළා. ව්‍යාපාරය යනු නිර්වචනයක් කළා. ලකුණු බිඳුවයි. ලකුණු බිඳුවයි. ඔබයි ලියන මේක මා ටොයිස් ප්‍රශ්නයක්. සිම්පල් මේක සිම්පල් නේ. තේරෙනවද? අපි මේක කැපිටල් වෙන්නම ලිව්වා. ලිව්වට වැඩක් නැහැ. අහන පැත්තේ උත්තරේ තියෙන්නේ. වෙනන්සේ ලකුණු ලැබෙන්නේ නැහැ. මොකද එහෙමනම් තියෙන වෙනස පැහැදිලි කරන්න. අන්න ලියන්න පුළුවන්. මේ කියන්නේ මේ තුනේ සම්බන්ධය. ව්‍යාපාර අතර පවත්නා සම්බන්ධතාවය කොහොමද පැහැදිලි කරන්නේ? මේ සම්බන්ධතාවය highlight කරන විදියක්. ව්‍යවසායකයාගෙන් කවුද එළියට එන්නේ? ව්‍යවසායකයාගෙන් එන්නේ කවුද? පුද්ගලයෙක්. පුද්ගලයෙක් නේ ඉන්නේ. ව්‍යවසායකයා කියන චරිතයේ භූමිකාවේ ඉන්නේ පුද්ගලයෙක්. හරිද? එහෙනම් එයා මොකද කරන්නේ? ක්‍රියාකාරකම් සිදු කරන කෙනා. නවෝත්පාදන මාකට් එකට ගේන ක්‍රියාකාරකම් වල නිලන කෙනා. ව්‍යවසායකත්වය. ඒ කියන්නේ මොකද්ද? ක්‍රියාවලිය. තේරුණාද? ක්‍රියාවලිය කියන්නේ නවෝත්පාදන එළියට ගෙනියන්න. වෙළඳ පොළට ප්‍රදානය කරන්න ක්‍රියාකාරකම් රසක් කරන්න වෙනවා. අන්න ඒක තමයි ක්‍රියාවලිය කියන්නේ. එහෙනම් ඊළඟට මොකද්ද? ක්‍රියාකාරකම් සමූහ එකතුව. ක්‍රියාවලිය හැදෙන්නේ එවැනි ක්‍රියාකාරකම් සමුදායක එකතුව. අනිත් එක තමයි ව්‍යාපාර. මොකද්ද? අරමුණ. මොකද්ද? අවසාන ප්‍රතිඵලය. ඒ කියන්නේ කිසියම් ව්‍යාපාරයක තියෙන්නේ අරමුණ තමයි ව්‍යාපාරයේ තියෙන අරමුණනේ. නේද? ඉලක්කනේ. ළඟා කරගත්තු යුතු කුමක්ද කියලා. එහෙනම් ඒකේ අවසාන එක තමයි අවසාන ප්‍රතිඵලය. අපි අපේක්ෂා කරන්නේ ඒකක ලක්ෂයක් නිපදව අලෙවි කර බිලියන 5ක ලාභයක් ලබන්න. එහෙනම් අන්න ඒ අවසාන ප්‍රතිඵලය ලැබුණම ව්‍යාපාරෙතන නිම වෙනවා. මේකේ තියෙනවා රූපසරහන් නොමැතිව ලකුණු දෙකයි රූපසරහන් නොමැතිව පැහැදිලි කර තිබුණත් ලකුණු ලබා දෙන්න දෙකම ලබා දෙන්න කියලා කියනවා. දැන් මේක ගොඩක් ළමයි ලියලා නැහැ අවුරුද්දේ. නමුත් මේකම වෙන්න ඕනේ නැහැ. අපිට මේක වචන වලට වාක්‍ය වලට ඡේද වලට පණ ගන්නවන්න පුළුවන්. තේරෙනවද? අපි ලියනවා මෙහෙම. අවස්ථා හඳුනා ගනිමින් අවදානම් කළමනාකරණය කරමින් නව්‍යතා බිහි කිරන්න ව්‍යවසායකයා වන අතර එම ව්‍යවසායකයා මගින් නව්‍යතා හඳුන්වා දීමට අනුගමනය කරන ක්‍රියාකාරකම් සමස්ත ක්‍රියාකාරකම් වල එකතු මේ අදහස් කියවෙනවා. සමස්ත ක්‍රියාකාරකම් වල එකතුව ව්‍යවසායකත්වයේ ලෙසද ඒ වගේම නවෝත්පාදන අදහස සත්‍ය නිෂ්පාදන අදහසක් බවට පත් කර වෙළඳපොළ හඳුන්වා දීමට ක්‍රියාත්මක වන සංවිධාන ක්‍රමය ව්‍යාපාර ලෙස හැදින්වේ. එහෙම ලියන එක ටිකක් දිගයි. ඉතින් මේ ක්‍රමයට පුරුදු ලේසි. අර එහෙම ලියන්න පුළුවන් කෙටි. තේරෙනවද? අපි ඊළඟ ප්‍රශ්නට යමු. මේකත් 2012 විභාග ප්‍රශ්නයක්මයි. තුනේ රෝමිලක්කා 1 ආ කොටස. ව්‍යවසායකින් බිහිවීමට පසුබිම් වන සාධක 4ක් පැහැදිලි කරන්න. ව්‍යවසායකින් බිහි වෙන්න බලපාන පසුබිම් සාධක 4ක් පැහැදිලි කරන්න. කරුණු 4ක් පැහැදිලි කිරීම සඳහා ලකුණු 2යි. එතකොට මේ මතකද? මේක දෙන්නේ කරුණු 4කට. හරිනේ.
එතකොට සාධක 4ක් පැහැදිලි කරන. 4ක් කියන්නේ එකක්. 4ක් කියන්නේ එකක්. පැහැදිලි කරන්න කියන්නේ දෙකක්. දෙවෙනි කොටස. මේ ප්‍රශ්නෙත් කොටස් දෙකක් කියන මතක කරන්න එපා. නම් කර පැහැදිලි කරන්න කියන අර්ථවල තමයි තියෙන්නේ. 4ක් කියන මොකද නම් කරන්න? 4ක් නම් කරන්න කියන්නේ. නම් කර අපි ඉස්සෙල්ලා ප්‍රශ්නයක් කතා කරා මතකනේ. නම් කර පැහැදිලි කරන්නකොත් අදාළ සාධකයේ පොයින්ට් එක නම් කරනවා. යටි පැහැදිලි කිරීමක් කරනවා. එහෙනම් ඒ නම් කර පැහැදිලි කරන්න කියන එක තමයි නම් කර කියන්නේ මොකද්ද? නම් කරලා. මේකේ 4ක් නම් කරලා. දෙක මේකයි. එහෙනම් ප්‍රශ්න කොටස් දෙකක් වශයෙන් මේක ලියා දාමු. උදාහරණ පවුල් පසුබිම කියලා ලිව්වා. තේරෙනවද මේ වගේ? ඔබ ලියනවා පවුල් පසුබිම කියලා. මේ උදාහරණයක් හොඳේ. උදාහරණයක්. එක පවුල් පසුබිම. පවුල් පසුබිම කියලා ලියනවා. ලියලා ඉස්සරහට පොඩි ඉරක් දාන කෙටි ඉර හයිෆන් එකක් දාලා මෙතනින් උත්තරේ ගුරු කරනවා. මෙහෙ ලියන්නේ නැහැ. මේ කරුණු පේන්න ඕනේ. දෙවෙනි එක ඔබ ලියනවා අපි තුමා ආදර්ශවත් චරිත. ආදර්ශමත් චරිත. අර වගේමයි. හරියට මේ කෙලින්ම දැන් මගේ ටික අද වුණා. මෙන්න මේ කෙලින් වෙන්න ඕන. හරි. මේ කෙලින් අපිට පැහැදිලි කරා. තව ලියනවා අධ්‍යාපනය පළපුරුදු. අපි අධ්‍යාපනය කියලා දැම්ම කියන්නේ අධ්‍යාපනය. සින් දැම්ම. ඔන්න ඔය ක්‍රම අනුගමනය කරන්න ඕනේ. හරිනේ. එතකොට ප්‍රශ්නේ ගමු පළහැරනේ. ව්‍යවසායකින් බිහිවීමට පසුබිම් වන සාධක 4ක් පැහැදිලි කරන්න. නම් කර පැහැදිලි කරන්න කියන්නේ මේක. එකක් තමයි පවුල් පසුබිම. කොහොමද මේ පැහැදිලි කරන්නේ? පවුලේ දෙමාපියන් ඇතුළු පවුලේ සෙසු සමාජික සෙසු ඥාති සමාජිකයින් ව්‍යාපාර කටයුතු තුළ නියැලෙන ආකාරය නිරීක්ෂණය කරලා අත්දැකීමෙන් ලබාගත කුසලතා. තේරෙනවද? කුසලතා තමයි මේක අදහස් කරන්නේ. මොකද්ද? පවුලේ දෙමව්පියෝ ඇතුළු පවුලේ සෙසු ඥාතීන් යම් යම් ව්‍යාපාර කටයුතු තුළ නියැලීම තුළින් ලබාගත ජයග්‍රහණ ලබාගත පන්නරය දෙස බලා දෙස බැලීම නිසා උපේක්ෂාවෙන් බැලීම නිසා අන්න තවත් අලුත් ව්‍යවසායකෙක් ඒ අරලියට එනවා. අනිත් එක තමයි අධ්‍යාපනය හා පළපුරුද්ද. අවශ්‍යමනේ දැන් විශේෂයෙන්ම ව්‍යවසායකත්ව අධ්‍යාපනයක් ලබන්න ඕන. විශ්වවිද්‍යාලය ගිහලා ව්‍යවසායගත කළමනාකරණ උපාධිය ගත්තා නම් ඔබ වාදයක් නැහැ. ලංකාවේ නංකේකේ ව්‍යවසායකයෙක් වෙන්න පුළුවන් කෙටි කාලයක් තුල. තේරුණාද? එහෙම නැත්නම් රැකියා කීපයක සේවය කරලා ලැබූ අත්දැකීම් එක්කලා පුළුවන් සාර්ථක ව්‍යවසායකයෙක් වෙන්න. ඊළඟ එක තමයි ස්වයං නිර්මාණය කර යොමු වීම. දැන් සමහර පුද්ගලයෝ සමහර ව්‍යවසායකයෝ ඉන්නවා තමන්ගේම දෙයක් නිර්මාණය කරලා වෙළඳ පොළට හඳුන්වලා දීලා ඒක මාකට් කරන්න. අනුන්ගේ නිෂ්පාදන මිලදී අරගෙන ලාභයක් තියන් එහෙම දෙන්න කැමැත්තක් නැහැ. තේරුණාද? ස්වයං නිර්මාණය. මම විසින්ම මහන්සිලා මම විසින්ම සොයාගෙන තේරුණාද? මමව නිර්මාණය කරන අලුත් දෙයක්. ඒ දේ දීලා ඒක වෙළඳ පොළට සාම්පල් දෙන මුලින් නියදී හඳුන්වලා දීලා නියදී වලට ඉල්ලුමක් ආවොත් මොකද වෙන්නේ? අන්න තීරණය කරනවා මේකට වෙළඳ පොළේ දැන් ගේට් ඕපන් වෙලා. ඒ අනුව මම මේ දේ කරන්න ඕන කියලා මම ඒක දිගින් දිගටම ක්‍රියාත්මක වෙනවා. අන්න මම ව්‍යවසායකයෙක් වෙනවා. ස්වයං නිර්මාණය නිසා. දැන් වෙන කෙනෙක්ගේ දෙයක් අරගෙන මම ලාභයක් තියන් විකනවා ওই තත්තු උදා වෙන්නේ නැහැ. කොහොමද මම ව්‍යාපාරේ කියන්නේ? දැන් මගේම දෙයක් හදලා මම නියදි ටිකක් දීලා ඒක අපි කියන උණු කැවුම් වගේ විකිනවා කියලා. පාරිභෝගික හොඳ ප්‍රතිචාර ලැබුණා නම් මොකද වෙන්නේ? මට හොඳ අභිප්‍රේරණයක් ඇති වෙනවා. ස්වයං අභිප්‍රේරණයක් ඇති වෙනවා. වැඩේ හරි. දැන් තමයි මම හොඳම අවස්ථාවේ ඉන්නේ. දැන් තමයි මම මාකට් එකට දෙන්න ඕන අවස්ථාව කියලා මහා පරිමාණයක් හදලා දෙනවා. අන්න මම ව්‍යවසායකයෙක් වෙනවා. ඒ වගේ අදහසක් කෙටිම ලියුම ඇති. තේරුණාද? නායකත්වය හා දැක්ම. කරුණු දෙකක් දාලා තියෙනවා කමන්නේ. දැන් නායකත්වය කියන එක දන්නවනේ. පෙරමුණගෙන ක්‍රියා කිරීම. තේරුණාද? පෙරමුණගෙන ක්‍රියා කිරීම හැකියාව නැත්නම් තමන් යටතේ ඉන්න අනුගාමිකයින්ගේ චර්යාවන්ට බලපෑම් කරමින් පෙරමුණේ ගමන් කිරීමට ඇති
උනන්දුව තමයි නායකත්වය කියන්නේ. එහෙම නායකත්වයක් හොඳ නායකත්වයක් තියෙන හොඳ දැක්මකුත් තියෙනවා. තේරෙනවනේ. තමන්ගේ අනුගාමිකයින්ට අනුගාමිකයින්ගේ චර්යාවන්ට බලපෑම් කිරීම හැකියාව මෙන්ම යමක් කෙසේ කළ යුතුදයි නිවැරදි අදහසක් පැවතීම තමයි දැක්ම කියන්නේ. යමක් කෙසේ කළ යුතුදයි ව්‍යවසායකයා තුළ නිශ්චිත අදහසක් පවතිනවා නම් ඒක තමයි දැක්ම කියන්නේ. ඒ වගේ අදහසක් කෙටියෙන් ලියුම ඇති. ආදර්ශවත් චරිත. ඒ කියන්නේ සමාජයේ දීර්ඝ කාලයක් කැපකිරීම කරලා අවසානයේ ව්‍යාපාර ලෝකයේ ජයගත් චරිත. ඒගොල්ලන් පිළිබඳව ඇසීම දැකීම තුළින් ඇතිවන ආසාව පෙළඹවීම තුළින් අන්න ව්‍යවසායකෙක් බිහි වෙන්න බලපෑමක් ඇති වෙනවා. නැත්නම් මෙහෙම කොට කවන්නේ නැහැ. බිඳුවෙන් ආරම්භ කර ව්‍යාපාර ලෝකයේ ඉහළටම පය තැබූ චරිත පිළිබඳව ඇසීම හා දැකීම තුළින් ඇතිවන ස්වයං පෙළඹවීම නිසා. ඒක හොඳටම ඇති. නිසා ව්‍යවසායකෙක් වෙනවා. අන්තිමේ ගත්තොත් ඕගොල්ලෝ රැකියා අතෘප්තිය හා රැකියා හිමිවීම දෙකම කලින් යන්නේ. මීට වඩා මේ ට්‍රැක් එකේම මේක තියෙන්නේ. තේරෙනවද? මේ ට්‍රැක් එකේම ඔක තියෙන්නේ. මේ ට්‍රැක් එකේම ඔක තියෙන්නේ තිබුණ උනාට මේ දෙක දෙකක්. දැන් මම දීර්ඝ කාලයක් තිස්සේ යම් ආයතනයක ඉතා අවංකව කැපවීමෙන් සහයෝගයෙන් රැකියාව කරා. එහෙම හිතන්නකෝ. මම දිගු කලක් අවංකව කියන්නේ අඩු ගන්න අල්පෙනෙත්තක දෙයක් මම සොරකම් කරලා නැහැ. හරියට වෙලාවට වැඩට එනවා. වෙලාවට යන්නෙත් නැහැ. ටිකක් පමා වෙනකම් වැඩ කරනවා. කැප වෙලා වැඩ කරනවා. මහන්සි වෙලා වැඩ කරනවා. එහෙම කරලත් මොනවා හරි බොරු චෝදනාවකට මම සැක කරලා බොරු චෝදනාවකට මම වැරදිකරුවෙක් කරලා තේරෙනවද? හිතාමතාම පර්පස්ලි මම රැකියාවෙන් නිරපහරිනවා. මොන තරම් කලකිරීමක්ද බලන්න. මම සොරකම් කරලා නම් මගේ රාජකාරී වගකීම් පැහැරලා මට දුක නැහැනේ. මම අවංකව වැඩ කරපු කෙනෙක් අස්සේ මගේ රැකියාව නැති වෙනවා. ඒ ඇතිවන කලකිරීමට කේන්තියක් නෙවෙයි කලකිරීමක් ඇති. ඒ මානසික කඩා වැටීමට මම තීන්දුවක් ගන්නවා මම ජීවිතේ තියෙනකන් නැවත රැකියාවක් කරන්නේ මම මගේම ව්‍යාපාරයකට සම්බන්ධ වෙනවා කියලා එයා තීරණයක් ගන්නවා. ඒ තීරණයේ අවසාන ඵලය අග්‍රඵලය තමයි ව්‍යවසායකෙ බිහිවීම. අන්න ඒ වගේ කෙටි අදහස් ලියුම ඇති හොඳට. පැහැදිලිනේ? අපි ඊළඟ ප්‍රශ්නේ බලමු. 2013 විභාග ප්‍රශ්නය තුන්වන ප්‍රශ්නේ රෝම ඉලක්කම් 1. සාමාන්‍ය ව්‍යාපාරිකයෙකුට වඩා කෙබඳු වෙනසක් ව්‍යවසායකයෙකු තුළ ඔබ දකින්නේද? සාමාන්‍ය ව්‍යාපාරිකයෙකුට වඩා කෙබඳු වෙනසක් ව්‍යවසායකයෙකු තුළ ඔබ දකින්නේද? තේරෙනවද? දැන් සාමාන්‍ය ව්‍යාපාරිකයයි ව්‍යවසායකයයි දෙන්නෙක්නේ. අපි දැන් ප්‍රශ්න කීපෙකින්ම කතා කරා සෑම ව්‍යවසායකයෙක්ම ව්‍යාපාරිකයෙක්ද වේ. සෑම ව්‍යවසායකයෙක්ම ව්‍යාපාරිකයෙක් වෙනවා. එනමුදු සෑම ව්‍යාපාරිකයෙක්ම ව්‍යවසායකයෙකු නොවේ. එහෙම කිව්වේ. ව්‍යවසායකයත් පුද්ගල වූමනා ඉෂ්ට කරන භාණ්ඩ ආසේව සපයනවා වෙළඳ පොළට. ව්‍යාපාරිකයත් ඒ දේම කරනවා. සමානයිනේ. නමුත් ව්‍යාපාරය නොකරන නමුදු ව්‍යවසායකයා විසින් අනිවාර්යයෙන්ම ඉටු කරන විශේෂිත කාර්යයන් ව්‍යවසායකයා තුළින් ව්‍යවසායක පැත්තෙන් ක්‍රියාත්මක වෙනවා. ව්‍යාපාරිකයා ඉටු නොකරන අතර ඉටු නොකළද ව්‍යවසායකයෙකු පැත්තෙන් සාමාන්‍යයෙන් ක්‍රියාත්මක වන මූලික කාරණා කීපයක් තියෙනවා. ඒ නිසා තමයි සාමාන්‍ය ව්‍යාපාරිකයට වඩා ව්‍යවසායකයා වෙනස් වෙන්නේ. මොනවද? අවස්ථා හඳුනා ගැනීම. කියන්නේ වෙළඳ පොලේ ගැටලු හඳුනාගෙන ඒ ගැටලු වලට උත්තර දෙන්න පුළුවන් ව්‍යාපාර අවස්ථාය හඳුනා ගන්නවා. ඒ අවස්ථාවල තියෙන අවදානමට නොබිය මුහුණ දෙනවා. තේරෙනවද? අවදානම් කළමනාකරණය කරලා නව උත්පාදන බිහි කරනවා. එහෙනම් හිමිකරුවෙක් සාමාන්‍ය ව්‍යාපාරිකයෙක් නොකරන ක්‍රියාකාරකම් කීපයක් ව්‍යවසායකයා කරනවා. ඒ නිසා අනිවාර්යයෙන්ම එයා වෙනස් කෙනෙක්. එයා තුළ දැක්මක් සහිත බව තියෙන්න ඕනේ. දැක්මක්. ඒ කියන්නේ යමක් කෙසේ නිවැරදිව කරන්නේද කියලා යාට තියෙන නිශ්චිත මතවාදයක්. නිශ්චිත ක්‍රමවේදයක් ඒගොල්ලෝ තියෙනවා. තේරෙනවද? දැන් අපි සමහරට අපි බැරෑරුම් කාර්යයක් කරන්න තියෙනවා නම් අහනවා ඔයාට ඔක තනියම කරන්න පුළුවන්ද? කොහොමද කරන්නේ? තේරෙනවද? ඊට පස්සේ අපි කියනවා නෑ පුළුවන්. මට ඒකට ක්‍රමයක් තියෙනවා. මම ඒකට ක්‍රමයක් හදලා ඉවරයි. අන්න දැක්මක් තියෙනවා. අපි කියනවා නෑ බලමු ඉතින්. එන විදිහට බලමුකෝ. එන විදියක් කරමු. දැක්මක් නෑ. දැක්මක් නෑ. මම කියනවා තියෙනවා අපි ඒක ඒ වෙලාවට කරලා පෙන්නන්න. නැත්තම් කියනවා ඒක ඔව් තියෙනවා
කරන්නේ මෙහෙමයි කියලා අපි විස්තර කරනවා. එහෙනම් යමක් කෙසේ කළ යුතුදයි කෙසේ නිවැරදිව කළ යුතුදයි ව්‍යවසායකයෙක් තුළ තියෙන නිශ්චිත මතයක් තමයි දැක්ම සහිත බව කියන්නේ. අනික නිර්මාණශීලීත්වය. නැත්නම් පරිකල්පන චින්තනයක් සහිත වීම. පරිකල්පන චින්තනයක් සහිත වීම කියන්නේ තෝකමයි. මොකද නිර්මාණශීලී බවමයි. පරිකල්පන චින්තනය කියන්නේ මොකද්ද? තමා විසින්ම චින්තනයක් ගොඩනගනවා. තමා විසින්ම චින්තනයක් ගොඩනගලා ඒ ගොඩනැගු චින්තනයේ ක්‍රියාවේද වීමෙන් තමාම ඒකේ ඵල භුක්ති විඳිනවා. තේරෙනවද? පුද්ගලයෙක් විසින්ම චින්තනයක් හදලා ඒ චින්තනේ දියත් කරලා ඒකෙන් ලැබෙන ප්‍රතිඵලය තමාම විඳ ගන්නවා. ඒක තමයි පරිකල්පන චින්තනයක් කියන්නේ. නම් මෙතන නිර්මාණශීලීත්වය කියන්නේ මම වෙළඳ පොලේ ගැටලු වලට විසඳුමක් ලෙස අඩුම පරිශ්‍රමයකින් අඩුම කාලයකින් අඩුම මහන්සියකින් අලුත් භාණ්ඩ ආසේව හඳුන්වා දෙනවා. තේරුණාද? අනික ධනාත්මක චින්තනයක් සහිත වීම. මේ ධනාත්මක චින්තනයක් සහිත වීම කියන එකයි මේ සුභවාදී බව කියලා දෙකම දීලා තියෙනවා. මේකේ පොඩි මේ අවුරුදු ප්‍රශ්නකුත් තුනක්. මාකිමිලිද ගුරුවරු අතර වාදයක් ගියා. කොන්ට්‍රෝල් චීෆ් එක කතා කරා. එයා ඉතින් මේ දෙක එකතු කරන්න දුන්නේ මේ දෙක එකයි. මාත් එක්ක ගෑතන. සුභවාදී බව ධනාත්මක චින්තනය. එකයි. නමුත් මේකේ වෙනසක් පෙන්වන්න පුළුවන්. ධනාත්මක චින්තනයක් කියන්නේ මොකක්ද? ධනාත්මක දර්ශනයක් කියන එක. ධනාත්මක ප්‍රතිපත්තියක් කියන එක. ප්‍රතිපත්ති කියන්නේ දර්ශනයන්නේ. ඒ කියන්නේ ඍණාකල්ප වලින් බැහැරව සෑම අතින්ම ජාතික ආර්ථිකයට ප්‍රයෝජනයක් ලබාගත හැකි කියන මානසික චින්තනයක් සහිත බව තමයි මෙතන ධනාත්මක චින්තනය කියන්නේ. ඒක ප්‍රතිපත්තියක්නේ. ප්‍රතිපත්තියක්. තේරුණාද? නමුත් සුභෝධි වෝ කියන්නේ එහෙම නෙවෙයි. ව්‍යවසායකේ කරන කියන දේ පිළිබඳව ධනාත්මක ඇසකින් බලලා තීරණ ගන්න එකයි. ධනාත්මක ඇසකින් බලලා තීරණ ගන්න එක තමයි සුභෝධි වෝ කියන්නේ. ඍණාත්මකව හිතන්නේම නෑ. ඊළඟට අවස්ථා හඳුනා ගැනීම. දැන් ව්‍යාපාරිකයෙක් නොකරන තවත් සුවිශේෂී කාර්යයක් තමයි මේ අවස්ථා හඳුනා ගැනීම. නිතරම ව්‍යවසායක වෙළඳපොළ ගවේෂණය දෙනවා. ඒ කියන්නේ වෙළඳපොළ නිරීක්ෂණය කරමින් වෙළඳපොළ විචලනයන් වෙළඳපොළ වෙනස් වීම විචලනයන් සහ මොනවද ප්‍රවණතා. ඔය දෙකෙන් ගන්න වෙන්නේ එක්ක විචලනය වෙනවා එක්ක ප්‍රවණතා. කරේ ගහගෙන ඉන්නවා. ඉන්නකොට එයා දකිනවා පාරිභෝගිකයන්ගේ නොවිසිඳුණු දේවල්. ඉටු නොවෙච්ච වුමනාවන් දකිනවා. පැහැදිලිනේ? අන්න එන එතන ගැටලුවක් තියෙනවනේ. ඒ ගැටලුව එයා අවස්ථාවක් වශයෙන් දකිනවා. මොකද ගැටලුවක් කියන්නේ අවශ්‍ය භාණ්ඩ හා සේවා නැති නිසා වුමනාව තෘප්තිමත් වෙලා නැහැ. අන්න අවස්ථාවක් තියෙනවා මේ භාණ්ඩ හා සේවාව සපයන්න. එයා ටක් ගාලා ඒක හඳුනගෙන ඒ අවස්ථාවේ ප්‍රයෝජන ගන්න මොකද කරන්නේ? සංවිධානය නිර්මාණය කරලා නව උත්පාදන බිහි කරනවා. ඕක ව්‍යාපාරික කරන්නේ නැහැ. මෙයා සුවිශේෂී නිසා. අන්නේ අදහස ඊටාම කෙටියෙන් පුදුම වෙළඳ පොලේ ගැටලු හඳුනාගෙන ඒ තුලින් අවස්ථා මතු කරගනි. වැඩිත් එක්කල ඇති. එක පෙළයක් කියන එතකොට වෙළඳ පොලේ ගැටලු හඳුනාගෙන ඒ තුලින් අවස්ථා මතු කරගනි. එක පෙළේ යනින් හොඳටම ඇති. රයිට්. හරිනේ. ඊළඟට අවදානම් වලට මුහුණ දීම. 6 වෙනි එක. ඔබ ඒක තෝර ගන්නවා නම්. තේර ඔබ මොකද කරුණු හතරයි අවශ්‍ය වෙන්නේ. ඔබ ඒකත් තෝර ගන්නවායි කියන්නේ ව්‍යවසායකයෙක් විසින් ඉටු කරන සෑම නවෝත්පාදන කාර්යයකම සාර්ථක වීමේ හෝ අසාර්ථක වීමේ සම්භාවිතාවයක් තියෙනවා. ඒක තමයි උදාහරණ කියන්නේ. තේරුණානේ? ව්‍යවසායකයෙක් විසින් නවෝත්පාදන අදහසක් දියත් කිරීමේදී සාර්ථක වීමේ හෝ අසාර්ථක වීමේ සම්භාවිතාවයක් පවතින අතර ඒට නොබියව මුහුණ දීම. නැත්නම් ඒ කළමනාකරණය කරගනිමින් ඉදිරියට ගමන් කිරීම තමයි අවදානම් වලට මුහුණ දීම කියන්නේ. එහෙම අවදානම් වලට මුහුණ දෙමින් ඉදිරියට යන්නේ නැහැ. කවුද? සාමාන්‍ය ව්‍යාපාරිකයෙක්. ඊළඟට ආත්ම විශ්වාසය. ඒ කියන්නේ ළඟා කරගන්න ඊටාම අසීරුයි කියලා දැනෙන සහ අනිත්‍ය අපට පෙන්눔 කරන ඉලක්ක පවා කෙසේ හෝ ළඟා කරගත හැකි බවට මා තුළ පූර්ව විශ්වාසයක් ඇති වෙනවා. එයයි ආත්ම විශ්වාසය කියන්නේ. අපට යන්න තියෙන තුර බොහොම ඈතයි. හරිම සංකීර්ණයි. තේරෙනවද? හරිම කටුකයි කියලා දැනි ඉඳද්දි මට දැනෙන්නේ නැහැ. මට ඒවත් මෙල්ල කරන්න පුළුවන්. මට ඒවට විසඳුම් ආරෝපණය කරන්න පුළුවන්. කරලා මගේ අවසන් ඉලක්කය දක්වා යන්න පුළුවන් කියලා විශ්වාසය. කලින් මෙතන ඒ කියන්නේ වැඩේ පටන් අරගෙනත් නෑ තාම. පටන් ගන්න පෙර. අනිත් එක තමයි වෙනත් පිළිගත හැකි කරුණු කියලා දීලා තියෙනවා. තව ඕන තරම් අපි කරුණු 15ක්ද කොහෙද කරන්නේ? ඒ වගේ ඕනම තරම් ලියන්න පුළුවන් ඔබට.
ඒ වගේ තාම කෙටි මේ පොයින්ට් එක ලියලා තියෙන හතරක් පැහැදිලිව ඇත්නම් මම කරු හතරක් පැහැදිලිව ඇත්නම් හතරක් පැහැදිලි කරගෙන මේ පොයින්ට් එක හරියට මදි අනිවාර්යෙන් පැහැදිලි කරන්න ඕන. කෙටින් පැහැදිලි කරන්න ඕන. තේරෙනවද? ඔව් දරුවනේ අපි එතකොට ව්‍යවසායකත්වයේ කියන වැදගත් පාඩම් එකකට අදාළ ව්‍යුහගත විභාග ප්‍රශ්න කීපයක්ම සාකච්ඡා කරා. හොඳට අපි ඒකට ලකුණු ලබා දෙන ආකාරය සහ ලකුණු අපිට ලබා ගත හැකි ආකාරය දෙපැත්තමනේ ලකුණු ලබා දෙන ආකාරය අපිට ලකුණු ලබා ගන්න පුළුවන් ආකාරය දෙකම හොඳට මම පැහැදිලි කරලා ලොකු පන්නරයක් අපිට ලැබෙන්නේ නැති. අපි තවත් එවැනි විභාග ප්‍රශ්න කීපයක් ඉදිරි පාඩම් පරිච්ඡේදයෙන් සාකච්ඡා කරන්න බලමු.